මේ කොතනද අන්තිමටම නැවතුනේ? නෝට් එක ලියාගත්තේ. කාට හරි කියන්න පුළුවන්ද? හතරින් ඉවර කලින් කාලපුරුෂයා අපි ඇඳගත්තනේ. ඒකත් හරි. ඊළඟට අපි මේක මොන හරි ගැටලු සහගත තැන් ආවද? මොන හරි ගැටලු සහගත තැන් ආවද ගිය සතියේ කරපු දේවල් වලින් අහන්න. ඉදිරියට යන්න හිමනන්නේ. හරි. මේක මිස් ඔව් කියන්න. මිස් මං අද තමයි මුලින්ම ජොයින් වෙන්නේ පාඩමට. කවුද නම කියන්නකෝ? දිල්ෂා කැප්පිටියගොඩ. දිල්ෂා. දිල්ෂාට මූලික දැනුම තියෙනවද? නෑ මිස් නෑ. ඒ මොනොත් දිල්ෂා ස්වාමීන් වහන්සේගෙන් පොඩක් ඉල්ල ගන්න දෙනවා. ගිය සතියේ හරි ඊට ඉස්සෙල්ලා සතියේ පාඩම් ටිකයි මාස 3ක් නෙවෙයි මාස 2කමාරක් විතර දිල්ෂා අපි මේ නොමිලේ ඉගෙනුවා කේන්දරේ හදන්න කොටසක්. ඒ ටිකයි ඔයා ටිකක් ඉක්මනට බලා ගන්න වෙනවා. ගිය සතියේ පාඩම ඉක්මනින් බලා ගන්න. ගිය සතියේ තමයි ගොඩක් වෙලාවට මේ මූලික අඩිතාලම් වැටුනේ. ඊට කලින් නොමිලේ පාඩමක් කරා මාස 2කමාරක විතර. ඒක හිමින් හිමින් සතියෙන් සතිය ඉල්ලගෙන බලන්න. මොකද ගණන් හදන තැනට එද්දී ඔයාට ඒ පාඩම් ටිකේ දැනුම තියෙන්න ඕනේ. පැහැදිලිද? ඔව් මිස්. හරි. ඊළඟට තව මොන හරි ප්‍රශ්න තිබේද? මැඩම් කියන්න. මේ මැඩම් දැන් අපේ මේ ලග්නේ හැදුවාම එක රාශියනේ අපිට උපන් වෙලාවට තියෙන්නේ. ඔව්. එතකොට මැඩම් මේ කාලපුරුෂයාගේ දැන් දාලා තියෙනවනේ රාශි 12ම. ඔව්. එතකොට ඒ රාශිය හැම රාශියක්ම අපිට ඒ කියන්නේ හැම එකම බලපානවා. අනිවාර්යයෙන්. අනිවාර්යෙන් බලපාන්නේ ලග්නය තමයි මුළු ජීවිතය හා ශරීරය ගැන කියන පළවෙනි තැන. පස්සේ තමයි අනිත් ඒවා. ඒකට ඔයගොල්ලන්ට තව පස්සට යද්දී උගන්වන දැන් අපි මේ රාශි ගැන උගන්වන්නේ. ඊළඟ පාඩම තියෙනවා භාව. ඒ භාව ගැන උගන්වද්දී 1 2 3 4 5 කියලා භාව 12ක් ගැන කතා කරනවා. රාශි 12 වගේම. එතකොට මේ භාව 12ට අයිති ගති ගුණ මොනවද ඒකෙන් කියවෙන්නේ කියන එක ඕගොල්ලන්ට වෙනම ඉගෙන ගන්න ඕනේ. එතකොට ඕගොල්ලෝ දන්නවා ලග්නෙන් කියවෙන්නේ මොනවද දෙවෙනි භාවයෙන් කියවෙන්නේ මොනවද උදාහරණයක් විදිහට කෙනෙක්ගේ රැකියාව ගැන හොයනවා නම් අපි 10 වෙන්න බලන්න ඕනේ කෙනෙක්ගේ ලෙඩ රෝග ගැන හොයනවා නම් අපි 6 වෙන්න බලන්න ඕනේ කියලා ඕගොල්ලෝ වෙනම ඉගෙන ගන්නවා විශේෂිත වූ කර්ම හොයන්න. හරි පාදවලට ආදායම් හොයනවා නම් මොන පැත්තේ මොන මේ භාවද බලන්න ඕනේ. ඒ වගේ ඕගොල්ලෝ වෙනම ඉගෙන ගන්නවා ඒ ටික. දැනට දල වශයෙන් තමයි ඕගොල්ලන්ට මේ අවබෝධය වෙන්නේ. මේ මේෂය ඔළුව. ඒ කියන්නේ විශ්ව කේන්ද්‍රය කියලා සලකන්නේ අපි මේෂය. මේෂයේ විශ්ව කේන්ද්‍රය කියලා තමයි මේ ඉගෙනීම් ටික යන්නේ. උපදින දරුවාගේ කේන්ද්‍රය අපි හිතමු කටකේ වුණා කියලා. ඒකට එයාට කටකේ ප්‍රධානයි. කටකේ ගතිගුණ දැන් ඔයගොල්ලෝ ඉදිරියට ඉගෙන ගන්නවා කටක රාශියේ ගතිගුණ. කටක රාශිය අධිපති චන්ද්‍රයාගේ ගතිගුණ. ඒ ටික එයාගේ මූලික කරුණු මූලික අඩිතාලම වෙනවා. ඒ අමතරව අනිත් රාශි සහ භාව සම්බන්ධතා කොහොමද ගොනු කරගන්නේ කියන එක තමයි ඒකට අපි කලාපල කර්තනයේදී ඉගෙන ගන්න. ඒක ස්වාමීන් වහන්සේ කරද්දී මේවා කොහොමද මේවා තියෙන කන්‍යාව ගතිගුණ නම් කන්‍යාව මොන වගේද? බුද කොයි වගේ ග්‍රහයේද මේ රාශියේ ඉන්නකොට කොහොමද හැසිරෙන්නේ? මෙයා පස්වෙනි භාවයේ ඉන්නකොට කොහොමද හැසිරෙන්නේ කියලා අර විවිධ වූ කාරණා ගොඩක් තව ඉදිරියට ඉගෙන ගන්න තියෙනවා. ඒ හින්දා ඒ ඔක්කොගෙම එකතුවක් තමයි ඒකට පලාපල කතනේදී යොදාගන්නේ. දැන් මේ ඕගොල්ලන්ට දෙන්නේ ටිකෙන් ටික ඒ රාශිවල ගතිගුණ ඒ භාවවල ගතිගුණ ඒ ග්‍රහයන්ගේ ගතිගුණ ඒ වගේ මූලික කරුණු තමයි එතකොට තාම ඕගොල්ලන්ට මේ ඉගෙනන්නේ. පැහැදිලිද? හරි මැඩම්. තවත් කරුණු තිබේද ගැටලු තිබේද? මිස් අද ඔඩියෝ වල මොකක් හරි ගැටලුවක් තියෙනවද? මගේද? අපිට නිකන් ඇහෙනකොට හුලම් පාරක් වදිනවා වගේ නිකන්
ඩිස්ටර්බන්ස් එකක් තියෙනවා. අනේ මම ෆෑන් එකත් ඕෆ් කරා. අනිත් අයටත් ඒ ගැටලුව තියෙනවද? මාව පැහැදිලි නැති ගතිය අනිත් අයටත් තියෙනවද? අනිත් කතා කරපු එක්කෙනාගේ කාරණාවක් දන්නේ දැන් නැහැ. පැහැදිලි. දැන් පැහැදිලි. හරි අපි හම්බුනේ. එහෙනම් මොනවා කරත් ඕගොල්ලෝ පලාපලකතනේදී ලග්නය මොනවා කාගේ මොකක් හරි මිනේ වෙන්න පුළුවන් කටකේ වෙන්න පුළුවන්. ඕගොල්ලෝ හැමතිස්සෙම විශ්ව කේන්ද්‍රයේ නියෝජනය ඔළුවේ තියෙන්න ඕනේ. හේතුව පලාපලකතනේදී අපි හිතමු කෙනෙක්ගේ ලග්නය තුලා වුණා කියලා. තුලාවේ ගතිගුණ එක්කම එයාට අපි හිතමු මොනවා හරි ලෙඩ රෝග ගැන අපි කතා කරනවා කියලා. ඒකට ලග්නය තුලා වෙනකොට 6 වෙන්නේ මොකද්ද? 6 වෙනි රාශිය වෙන්නේ මොකද්ද? තුලාවන. මම උදාහරණයක් දෙන්නම්. තුලා වෘශ්චික ධනු මකර කුම්භ මීන. නේ? එතකොට අපි ලෙඩ රෝග ගැන හොයනවා නම් විශේෂයෙන් 6 වෙනි භාවය ගැන බලනවා. නමුත් විශ්ව කේන්ද්‍රයේ 6 වෙන්න කන්‍යාව හින්දා අපි සාමාන්‍යයෙන් අවධානයක් දෙනවා කන්‍යාව මොන තත්ත්වයක තියෙනවද කියලා. අර ඒ වගේ විශ්ව කේන්ද්‍රයේ තියෙන විශ්ව කේන්ද්‍රයේ හැඳින්වීමයි තමුන්ගේ ලග්නයට ඒක කොහොමද ආදේශ කරගන්නේ කියන ටිකයි අපි පස්සේ බලමු. ඊළඟට මම අද කතා කරනවා රාශි නාමයන්ට පර්යාය නාම. රාශි නාමයන්ට පර්යාය නාම. පර්යාය නාම කියන්නේ වෙනත් පාවිච්චි කරන නාම. මේ නම් ගොඩක් වෙලාවට දැන් අපිට ඔය මේ මුහුර්ත චින්තාමණ්‍ය ඒ වගේ පොත්වල නැකත් පොත්වල ගොඩක් වෙලාවට නියම දැන් මේෂය වෘෂභය එහෙම කියලා සමහර වෙලාවට පාවිච්චි වෙන්නේ නැහැ. පාවිච්චි වෙන්න විශේෂයෙන් කටකයට කුලීර කියලා පාවිච්චි වෙනවා. ඒ වගේ වෙනත් නම් භාවිතා කරලා තිනවා අතීතයේ ඉඳන්. එතකොට ඒ හින්දා ඕගොල්ලන්ට ඒ දැනුම මෙතනදී අවශ්‍ය හින්දා තමයි අපි මේ පර්යාය නාමයන් ඉගෙන ගන්නෙ. එතකොට ඒකටම මම දැම්මා මේ රාශිය කොහොමද උදා වෙන්නේ කියන එක. මේෂ රාශිය එක එක රාශි පිටින් උදා හිසින් උදා දෙපැත්තෙම උදා වෙන රාශි තියෙනවා. එතකොට මේ රාශිය උදා වෙන ආකාරය කොහොමද? නැගිනිර සිටිජෙන් ඉදිරියට මතුවෙන්නේ හිසද? ඉදිරියට මතුවෙන්නේ ගාත්‍රාද? එහෙම කියලා එහෙමත් වර්ග කිරීමක් තියෙනවා. මොකද ඒ වර්ග කිරීම අනුව රාශිය පිටින් උදා වෙන රාශි බලවත් වෙන්නේ කොයි විදිහටද? එහෙම කිය වෙනස්කම් රාශි වල තියෙනවා. ඒ හින්දා මේ කොටස මෙතනට මම යොමු කරලා තියෙනවා. අපි ලියාගම් මේ chart එක වගේ දාගන්න රාශිය පර්යාය නාමය මේ ඊළඟ කොටසේ ලියාගන්න උදාවන ආකාරය කියලා. උදාවන ආකාරය රාශිය උදාවන ආකාරය කියලා ලියාගන්න මේ උඩ මාතෘකාවට. මම ඒක ලියලා නැහැනේ. රාශිය පර්යාය නාමය ළඟට රාශිය උදාවන ආකාරය. පළවෙනි රාශිය මේෂය. අජ එළුවට කියනවා අජ. අවි ප්‍රිය ජාග. අජ කියනවා අවි කියනවා ප්‍රිය කියනවා ජාග කියනවා. ඊළඟට මේක පිටින් උදාවන රාශියක් කියලා කියනවා. ඊළඟ පේලිය ලියා ගන්න මේක පිටින් උදාවන රාශියක් කියලා කියනවා. පිටින් උදාවනවා කියලා කියන්නේ පිටුපස කොටස නැගෙනහිර සිටිජෙන් මුලින් උදා වෙන්නේ. ඒක පිටුපස කොටස අපි ලග්නය හදද්දී මේෂ රාශිය උදා වෙද්දී පිටුපස කොටස නැගෙනහිර සිටිජෙන් මුලින් උදා වෙනවා කියලා. ඒ හින්දා අපිට පිටින් උදා රාශියක් විදිහට සලකනවා.
ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ මේෂයේ සංකේතය. පේනවද? මේෂයේ සංකේතය එළුවා. මෙතන මේ ඒරිස් කියලා තියෙන එළුවා. එතන මේ සාමාන්‍යයෙන් අන්තර්ජාතිකව මේෂ රාශිය හඳුන්වන්නේ මෙන්න මේ විදිහට අන්තට්ටුවක් වගේ. වී අකුරක් වගේ එකකින් තමයි මේෂ රාශිය හඳුන්වන්නේ. ඒකට මේකේ උදා වීම එතකොට පසුපස කොටසින් කියලා කියන්නේ. ඒකට ලග්නේ ඉස්සෙල්ලා උදා වෙද්දී පසුපස කොටස උදා වෙනවා කියලා තමයි කියන්නේ. එතකොට ඒකේ අදහස තමයි මෙතන ඔයගලන්ට පේන ඇති මේ මේෂය මේ හඳුන්වන්න, කියන්නේ මේෂය අඳුනා ගන්න ඒගොල්ලෝ දීලා තියෙනවා බලන්න තාරක රටාවක්. මේ තාරක රටාව ඔයගලන්ට පේනවද? මෙන්න මේ තාරක රටාවේ ඉස්සෙල්ලා මෙන්න මේ කොටස උදා වෙනවා කියන එක තමයි ඒකේ අදහස. මේ තාරක රටාව මේ කොටසින් උදා වෙලා ඉදිරියට එනවා කියන එක තමයි ඒකේ අදහස. පැහැදිලිද? කැමති නම් ලියා ගන්න. කැමති නම් අමතර කරුණු මේවා අමතර කරුණු අරගන්න. ඊළඟට තව එක දෙයක් මට ඊයේ කියන්න අමතක වුණා. ගිය සතියේ ගන්නපු දෙයක් මෙන්න මෙතන. මකර කියන එක මම මකරෙක් වෙන්නේ කියලානේ කිව්වේ. අන්න එතන පොඩ්ඩක් හදාගන්න. මේක විස්තර කිරීමේදී ඒක කියලා තියෙන්නේ ඉදිරිපස මුවෙකුද පසුපස මෝරෙකුගේ වල්ග ප්‍රදේශයක් වෙන්නේ කියලා තමයි තියෙන්නේ. ඒක හදාගන්න. ඉදිරිපස මුවෙකුගේ මුහුණ පසුපස මෝරෙකුගේ වල්ග ප්‍රදේශය. ඉදිරිපස මෝරෙකුගේ මුහුණ පසුපස සමාවෙන් ඉදිරිපස මුවෙකුගේ මුහුණ පසුපස මෝරකුගේ වල්ග ප්‍රදේශය වැනි කියලා ලියා ගන්න මකරයට. ඊළඟට වෘෂභය ලියා ගන්න රාශිය විදිහට පර්යාය නාම වෙන තව ගොඩාක් තියෙනවා. මම තෝරාගත් කීපයක් පමණයි මේ දාලා තියෙන්නේ ඔයගලන්ට. උක්ෂා වෘෂභයට කියන උක්ෂා, ගව්, තාවුරි, ගෝ කියලා තව කියනවා. උක්ෂා, ගව්, තාවුරි. මේකත් පිටින් උදාවන රාශියක්. පිටුපස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. පිටුපස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. එතකොට මේ වෘෂභයේ තාරකා රටාව මේක නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වෙන්නේ පසුපස කොටස. එතකොට මෙන්න මේ හරියෙන් එතකොට මේක මුලින් උදා වීමක් වෙනවා. ගොඩක් වෙලාවට වී අකුර හැඩේ වෘෂභයේ තියෙන විශේෂ ලක්ෂණයක්. අපිට වී අකුරේ තාරකා රටාවක් අපිට හම්බ වෙනවා වෘෂභයට. ඊළඟට මිථුනය. මිථුනේ හැඩය කොයි වගේද? දැන් ගිය සතියේ ඉගෙනුවේ ඒවා කියන්න බලන්න මට මිථුනේ හැඩය කොයි වගේද? කතා කරමු දැන් මා එක්ක. වීණාවක් අතින්ගත් ස්ත්‍රියකගේ ස්ත්‍රියකගේ හා පුරුෂයෙකුගේ යකඩාවක් ඉංගත් පුරුෂයෙකුගේ. ඔව්. එතකොට මේකේ හැමතිස්සෙම දිත්ව ගතියක් තියෙනවා.
ඒවා ආවට ගියාට නෙමෙයි ඒ රාශිය වලට රූප දීලා තියෙන්නේ. ඒක හොඳින් මතක තියාගන්න. මේෂයේ වුණාම සාමාන්‍යයෙන් එළුවගේ ගතිය මොකද්ද? එළුවගේ ගතිය, එළුවගේ විදිහ. ඔයගොල්ලෝ දන්න දේවල් ටික කියන්නකෝ එළුවා ගැන. එළුව ගැන දන්නේ නැද්ද කවුරුත්? සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්න එළුවා කියන්නකෝ. අපේ ආමුදුරෝ පැහැදිලි නෑ. ඔව් බෑ කියාගත්ත ගමන් ඉන්නවා. හරි. මෙහෙම කිව්වොත් එයා ඉන්නේ කොයි වගේ තැන්වලද? එළුවා ඉන්නේ කඳු මුදුන් වලට ආසන්න. කඳු මුදුන් නෙවෙයි කඳු පාමුල හා පොඩි පොඩි ගල් තියෙන සහිත කඳු ආශ්‍රිතව ඉන්නවා. පුර තියෙන හින්දා උඩට නගින්න පුළුවන්. ඒක ලඳු කැලය ආශ්‍රිතව කන්දක් ආශ්‍රිතව ජීවත් වෙනවා. එතකොට ටිකක් සටනටත් බරයි දෙගොල්ලෝ රණ්ඩු වෙනවා. මෙන්න මේ ගතිගුණ තියෙනවානේ. අන්න මේ මේෂයෙන් උපන් කෙනාට මේවන් සහජයෙන් පිහිටලා තියෙනවා. අඩු වැඩි වීම වෙනවා. මේවා සහජයෙන් පිහිටලා තියෙනවා. මේෂයේ අධිපතියා කුජ වෙනවා. කුජ කියලා කියන්නේ ග්‍රහ ලෝකේ කවුද? කුජ කියලා අපි හඳුන්වන්නේ ග්‍රහ ලෝකේ කවුද? මම ඒවා අර නොමිලේ පාඩම් වලදී නිකන් කියලා දීලා තියෙනවා. ග්‍රහ ලෝකේ සෙම්පතියා. අපි මේ ග්‍රහ මණ්ඩලය ගැන කතා කරොත් ග්‍රහ මණ්ඩලය ගැන වෙනම කතා කරනවා. ඒක ඇවිල්ලා හරියට නිකන් රාජ සභාවක් කියලා කිව්වොත් එහෙම රවි කියලා කියන්නේ රජුරු, සඳු කියලා කියන්නේ කියන්නේ බිසෝන් වහන්සේ, කුජ කියලා කියන්නේ සෙන්පතියා, සේනාව භාර පුද්ගලයා. මෙන්න මේ සෙන්පතියට අයිති රාශියක් තමයි මේෂය කියලා කියන්නේ. ඒතකොට මේෂය ටිකක් අපි කියනවා උෂ්ණ ගතියට බරයි. දැන් කේන්ති යන ගතියක් තියෙනවා මේෂයේ. එතකොට සටනට බර ගතියක් තියෙනවා. මේ වගේ මේ රාශි වලට දීලා තියෙන නම් වගේම මේ රාශි වලට දීලා තියෙන පින්තූරවල ඒ කියන්නේ යටින් තියෙන ලොකු අරුතක්. ඒවා තේරුම් ගන්න ඕනේ. ඊළඟට වෘෂභය. වෘෂභය ගත්තාම කොහොමද හැඩය? මොකද්ද තියෙන්නේ ස්වරූපය? වෘෂභ කියලා කියන්නේ කාටද? ගවයෙකු වෙන්නේ. ගවයෙක් වෙන්නේ. ගවයාගේ ස්වරූපය මොකද්ද? ගවයාගේ චර්යාව මොනවද? ඉන්නේ කොහෙද? ඉන්න කැමති කොහෙද? ඊම් බලන්න විස්තර. ගවයා සාමාන්‍යයෙන් තන බුදිනවා. මිනිස්සු ආශ්‍රිතවම අපේ අමුදෝ පැහැදිලි නෑ. මිනිස්සු ආශ්‍රිතවම මිනිස්සු ආශ්‍රිතව මිනිස්සු ආශ්‍රිතව කියන්න පුළුවන්. මෙන්න මෙහෙම කියන්න පුළුවන්. මිනිස්සු ආශ්‍රිතව ඉන්නවා. හරි. ඒක හරි ඔබ වහන්සේගේ. කන්න බොන්න කැමති තැන් මොනවද? සාමාන්‍යයෙන් තනකොළ තියෙන ලඳු කැලෑ ටිකක් වතුරක් තියෙන තැනක් තියෙනවා නම් කැමති නේ? එතකොට බර අදිනවා. මිනිස්සුන්ගේ බරක් ඇදගෙන යනවා. ශක්තිමත් බෙල්ලක් තියෙනවා. ඒකනේ අපි කරත්තේ ගැට ගන්න තැන. අන්න එතකොට වෘෂභයෙන් ඉපදුණු කෙනෙක් අනිත් අයට වැඩිය නිසංගයෙන් මෙන්න මේවා ටික උරුම කරන් එනවා. සාමාන්‍යයෙන් නගරබත් වැඩිය බොහෝ විට ගම්බදමින් තනකොළ තියෙන පරිසරයක් ස්වභාවික පරිසරයක මේෂියත් එහෙමයි. පරිසරයකට කැමති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ වෙනස්කම් එතකොට මේවා තියෙනවා. ඊයා ගන්න මිථුනය ගැන කතා කරොත් ද්වන්දයි. අපි මේ මිථුනයට කියන උභය රාශි කියලා. පල්ලෙහා දැන් මම වර්ග කිරීමට එනවා. එතනදී උගන්වනවා උභය රාශියක් කියලා. මිථුනේ තියෙනවා පින්තූරෙත් තියෙන්නේ ස්ත්‍රිය සහ පුරුෂයා. ඒ වගේම යාගේ ගතිගුණ උභයයි. වෙනස් වෙන සුළුයි. මිථුනයට අපි අයිතිය දීලා තියෙන්නේ බුදට. බුද කියලා කියන්නේ ග්‍රහ ලෝකේ තමා වෙන්න. ග්‍රහ මණ්ඩලේ මම අර කිව්වේ රාජ සභාවේ කුමාරයා. ඉගෙන ගන්න කුමාරයා. වෘෂභය අයිති සිකුරුට. රාජකුමාරියක්. තරුණ රාජකුමාරියක් ගැන වෘෂභයෙන් කතා කරන්නේ.
එහෙම නැත්නම් සමහර වෙලාවට උපදෙස් දෙන තැනැත්තෙක් කියලා කියනවා. නමුත් වැඩියාත්ම සුදුසු සිකුරුගේ තියෙන නයිසර්ගික ගතිය එක්ක බැලුවම රාජකුමාරියක්. උගත් රාජකුමාරියක් වගේ කෙනෙක් තමයි සිකුරුගෙන් අදහස් වෙන්නේ. දැන් මිතුනෙන් පොඩි කුමාරයෙක් බුදට මිතුනෙන් නෙවෙයි අතරම මිතුනේට අයිතිකාරයා වන බුද කියලා කියන්නේ රාජ සභාවේ පුංචි කුමාරයා. ඉගෙන ගන්න කුමාරයා. ඒතකොට ඉගෙන ගන්න කුමාරයෙක් කොයි විදිහද හැසිරීම කියන්නේ පොඩි දරුවෙක්ගේ හැසිරීම පොඩි දරුවෝ කියලා කියන්නේ අපි තුමා අවුරුදු 7 8 වගේ කෙනෙක්. එක එක්කෙනාව අනුකරණය කරනවා. අරයා කරන ඒවත් කරන්න පුළුවන්, මෙයා කරන ඒවත් කරන්න පුළුවන්. දෙමව්පියෝ දිහාත් බලාගෙන ටිකක් කරනවා, දරුවෝ දිහාත් බලාගෙන ටිකක් කරනවා. එහෙනම් මේ බුද්ධගේ තියෙනවා දිත්ව ගතියක්. හැමතිස්සෙම යුග්ම ගතියක් තියෙනවා. ඒක කොහොමත් එතකොට මිතුණෙන් උපන් අයට ටිකක් වැඩිපුර උරුම වෙලා තියෙනවා. ලියාගන්න මිතුණේට කියන නම ද්වන්ද, යුග්ම, ජිත්ම. ද්වන්ද කියනවා, යුග්ම කියනවා, ජිත්ම කියනවා. නෘයුග්ම අකුරු බලලා ලියාගන්න මේකේ නෘයුග්ම වෛනික හිසින් උදා වෙන රාශියක්. එතකොට සහ මේතන හිස් අර ස්ත්‍රිය සහ පුරුෂයාගේ හිස කොටස නැගෙනහිර සිටිජෙන් මුලින් උදා වේ. හිස කොටස නැගෙනහිර සිටිජෙන් මුලින් උදා වේ. එතකොට මෙන්න මේ ආකාරයට සටහන තියෙන්නේ ජෙමිනි කියලා කියන්නේ එතකොට මිතුණියට මේක මේ හිස කොටස මෙන්න මේ උඩින් තියෙන කොටස මුලින් උදා වෙනවා කියලා කියන්නේ. ඊළඟට කටකය කටකය කියන්නේ කවුද? කටකයෙන් හඳුන්වන්නේ කාවද? කටකයේ ස්වභාවය මොනවද? කටකයේ සංකේතය මොකද්ද? උත්තර දෙමු. කකුලුවා. කකුලුවා. කොහෙද ඉන්නේ? ජලය ආශ්‍රිතයි. ආශ්‍රිතව ඔව්. ජලය ආශ්‍රිතව ඉන්නේ. එතකොට මේ කටක රාශියේ උපදිච්ච අය ගොඩක් වෙලාවට ජලය හා සම්බන්ධ දේවල් වලට කැමති. නැත්නම් ඒ හා සම්බන්ධ මේ කටකේ තමයි අපි බුදුහාමුදුරුවොත් කටකය ලග්නේ කියලා සලකන්නේ. මේ කටකයට තියෙනවා විශේෂ බලයක් මනස සම්බන්ධව. මේක තියෙන්නේ මහා සාගරයක් හා සමාන මනස කියන අදහසත් මේ කටකේ තියෙනවා. මේ කකුලුවා කියන සංකේතය වුණාට මොකද ජල රාශියක්. ඒක ඇවිල්ලා සාගරය හා සම්බන්ධ ජල රාශියක් කියන එක වගේ තමයි කටකය. එතකොට මේ කටකය හැමතිස්සෙම චංචල රාශියක් කියලා කියනවා අපි. නමුත් ඒ චංචල බව අර පැතිරීම ගෙන දෙන රාශියක් විදිහට තමයි සැලකන්නේ. එතකොට අර විශ්වයේ පුරා මනස මොකද කටකයට අධිපතිය සඳු ග්‍රහ මණ්ඩලේ නම් විසව. නමුත් සඳු කියලා කියන්නේ අපි මනසට අධිපතිය. ජලයට අධිපතිය. එතකොට මෙන්න මේ හින්දා තමයි මනස සම්බන්ධ දේවල් වලදී කටකයේ අය ටිකක් වඩා ක්‍රියාකාරී වෙනවා. අනිත් අය ක්‍රියාකාරී නොවනවා කියලා නෙමෙයි කියන්නේ. එතකොට කටක රාශිය හොඳින් පිහිටලා තියෙනවා නම් සඳු හොඳින් පිහිටලා තියෙනවා නම් ඒ අය අපි කියන්නේ තාර්කිකව ක්‍රියාශීලීව අපි කියන්නේ බොහොම අපි ක්‍රියේටිව් කියලා කියන්නේ අපි නිර්මාණශීලීව විශ්වය ගැන ජීවිතය ගැන මෙන්න මේ දේවල් ගැන හිතන්න පෙළඹෙන කට්ටියක් කියලා කියන්න පුළුවන්. එතකොට සඳු ඇවිල්ලා මම කිව්වා වේගවත්ම ග්‍රහය සඳුට අයිතිය දීලා තියෙන්නේ මනසට. ඒ හිඳයි ග්‍රහ මණ්ඩලයේ වේගයෙන් යන ග්‍රහය.
මතකද බලන්න ගිය සතියේ කියලා දුන්න ග්‍රහ මණ්ඩලයේ සමු කොච්චර කාල සීමාවක් එක රාශියක ඉන්නවද? ගණන් හදද්දිත් අපි ඉගෙන ගත්තා. සමු කොච්චර කාල සීමාවක් දවස් එක දෙකමාරයි. දවස් දෙකමාරයි නේ. අනිත් හැමෝම දෙකමාරයි. ඊට වැඩි නේද? මාස එකමාර අවුරුදු දෙක සෙනසුරු එහෙම අවුරුදු දෙකමාර. සඳු දවස් දෙකමාරෙන් දෙකමාරට යනවා. අපේ මනසට උපමා කරලා තියෙන්නේ ඒකයි සඳු. ඉක්මනින් වෙනස් වෙන තැනක් කියන එක. ඒ වගේමයි ඒ මනසේ පැතිරීම සාගරය හා සමානයි. ඒක හොඳින් පිහිටියොත් එහෙම අපිට මේ විශ්වයෙන් එතර වෙන තැන පවා සොයා ගන්න පුළුවන් ආකාරයට මේ මනස විහිදවන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ලග්නයත් කටක කියලා තමයි විශ්වාස කරන්නේ. ලියා ගන්න කටක කියන්නේ කර්කටක කුලීර. කර්කටක කුලීර. රාශීන් ගැන විස්තරාත්මකව පස්සේ උගන්වනවා. නමුත් මම ඔයගලට ගිය සතියේ කිව්වා සමහර වෙලාවට මේ පිට වෙන කරුණු මොනවා හරි පොඩියට ලියා ගන්න පැත්තකින් වෙන පෑනකින් හරි කමක් නැහැ. මොකද ඒවා මේ පාඩම බලද්දී ඔයගලන්ට මම කියවෙන කරුණු ලියාගෙන තියෙන එක ආයි බලද්දී පහසුවක් වේවි තේරුම් ගන්න. මේක පිටින් උදාවන රාශියක්. පිටුපස කකුළු වාගේ පිටුපස කොටස නැගෙනහිර සිටිජේන් මුලින් උදා වේ. වෙන්න කටකය ඉදිරියෙන් තියෙන අඬු නෙමෙයි මේ පසුපසින් තියෙන අඬු වල දිහා බලන්න. එතකොට පසුපස කොටස ඉස්සෙල්ලා උදා වෙනවා කියලා කියන්නේ. දැන් අපි එනවා සිංහයට. සිංහයා කිව්වහම මොන වගේ කෙනෙක්ද? කොහෙද ඉන්න කැමති? ගති ස්වභාව මොන වගේද? නපුරුයි වනාන්තරවල ඉන්නේ. වනාන්තරාශ්‍රිතව ඉන්න කැමති ටිකක් දපුරුයි ආඩම්බරයි. අපි හැමදෙරෝම මොකද කිව්වේ? එඩිතර බව තියෙනවා. එඩිතරයි. සත්තුන්ගේ නායකයා විදිහට වගේ න්යාය. අතුන්ගේ නායකයා විදිහට සලකනවා. ඒ හින්දා ග්‍රහ මණ්ඩලෙත් නායකයා වන රවිගේ රාශිය තමා සිංහය වෙන්නේ. මුළු රටේම නායකයා වන රජුට අයිති රවිගේ රාශිය තමා සිංහය වෙන්නේ. ගෙදරත් නායකයා පියාව අපි රවිගෙන් හඳුන්වනවා. ගෙදර නායිකාව අම්මා එයා සඳුගෙන් හඳුන්වද්දී ගෙදර නායකයා රවි පියා හඳුන්වනවා. ඒ පියාගේ රාශිය තමයි සිංහය. ඒකට මේ සිංහයේ ගතිගුණ ගත්තොත් එහෙම ටිකක් ආඩම්බරයි. ඒ තාත්තා ඇවිල්ලා අම්මා වගේ නෙවෙයිනේ ගතිගුණනේ. තාත්තා ඇවිල්ලා කොච්චර ආදරේ කරත් ඒවා පෙන්වන්නේ නැහැ. ඇතුලේ තියාගෙන ඉන්නේ. ඒ වගේ තමයි මේ පොඩි ආඩම්බරකාර ගතියක් සිංහ රාශියක තියෙනවා. නොනැවෙන ගතියක් තියෙනවා. හැබැයි අර අනවශ්‍ය විදිහේ ආඩතාඩි රණ්ඩු වලට යන්නේ නැහැ. බඩකින තිබ්බා කියලා තනකොළ බුදින්න යන්නෙත් නැහැ. ආඩම්බරයට ඉන්නවා. අවශ්‍යතාවයට විතරයි දඩයම කරන්නේ. කරන්නන් වාලේ දඩයන් කරන්නේත් නැහැ. මේ වගේ අමුතු ගම්බීර ගතියක් සිංහ රාශියේ තියෙනවා. ලියාගන්න සිංහ රාශියේ කන්තිරව කියලා කියනවා, කේශරී කියලා කියනවා, මෘගේන්ද්‍ර කියලා කියනවා. කන්තිරව, කේශරී, මෘගේන්ද්‍ර.
හිසින් උදාවන රාශියක්. හිස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. හිස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. ඊළඟට කන්‍යාව. කන්‍යාව කියන්නේ කවුද? කොහොමද විස්තර කරේ මම ගිය සතියේ? කන්‍යා රාශිය ගැන. ඔව්. කන්‍යා රාශිය මම කොහොමද ගිය සතියේ විස්තර කරේ? උත්තර දෙමු බලන්න. ඔක්කොම ඉස්සෙල්ලා මාව ඇහෙනවද කියන්නේ කවුරුත් ශබ්ද නැත්තේ ඇයි බලන්න. එහෙනම් මිස් කන්‍යා රාශිය ගිය සතියේ පාඩමේ මම මොනවද කිව්වේ? එල්වී කරල් මිටියක් සහ පහනක් අතින්ගත් ස්ත්‍රියක්. ක්‍රියාවක් ඔරුවක නැගී යනවා වැනිය. එහෙමනේ තිබ්බේ. ඔව්. එතකොට කන්‍යාව කිව්ව ගමම අපි ස්ත්‍රියගේ රූපයක් මැවෙනවා. එතකොට LV පහන මේවා සංකේත. එතකොට කන්‍යාවේ අයිතිය තියෙන්නේ බුදට. විශ්ව කේන්ද්‍රයේ 6 වෙන්නට අයිතිය තියෙනවා. එතකොට මේකත් ඇවිල්ලා අපි එක්තරා විදිහක ද්විත්ව ගණයට අයිති රාශියක් විදිහට තමයි සැලකෙන්නේ. එතකොට මිථුනේ අපි ද්විත්ව ගණයක් කියලා කිව්වා. ඊළඟට කන්‍යාවත් ද්විත්ව ගණයක්. නැත්නම් අපි මිථුනිය සහ කන්‍යාව කියන දෙකටම අධිපතිය බුද. බුදගේ ස්වභාවය මම කිව්වා. එතකොට ඒ අනුව මේක ද්විත්ව රාශියක් විදිහට තමයි සලකන්නේ. මේකට කියනවා ස්ත්‍රී, අංගනා, අබලා, පාතෝන කියන නම් වලින් හඳුන්වනවා. ස්ත්‍රී, අංගනා, අබලා, පාතෝන කියන නම් වලින් හඳුන්වනවා. හිසින් උදාවන රාශියක්. හිසින් උදාවන රාශියක්. හිස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. කන්‍යාවට අයිතිය කොතනද තියෙන්නේ? ශරීරයේ තැනක් විදිහට. කන්‍යාවේ අයිතිය පෙන්නලා තියෙන්නේ කොහටද? ඊයේ සතියේ පාඩම් බලන්න. අදහරි වගේ බඩේ හෘදයට පහළින් බඩේ මැද නාභියට පොඩ්ඩක් උඩ හරිය. ඒ කියන්නේ මේ බඩවැල් හා කොටස් තමයි එතකොට කන්‍යාවට අයිතිය දීලා තියෙන්නේ. ඒතකොට විශ්ව කේන්ද්‍රයේ මං කිව්වා 6 වෙන්න මොකක් කියලාද? අපේ සෞඛ්‍ය හා සම්බන්ධව අපි කතා කරන තැන. අපේ ලෙඩ රෝග සම්බන්ධව කතා කරන තැනක්. එතකොට අපේ බඩ තමයි අපේ ලෙඩ හදාගන්න මූලික වෙන තැන. ඒ කියන්නේ කට හොඳ නැති හින්දා තමයි බඩට දේවල් වැටෙන්නේ. එතකොට බඩ ශරීරයේ කියන තැන මූලික ලෙඩ රෝග හදන්න මුල් වෙන ස්ථානය බඩ. එතකොට මේ බඩ කියන තැනට තමයි කන්‍යාවේ අයිතිය ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපි මොනවා හරි රෝගයක් ගැන බලද්දි මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ කෙනෙක්ගේ
කේන්ද්‍රයේ 6 වෙන්න 6 වෙන්නාධිපති බලනවා වගේම විශ්ව කේන්ද්‍රයේ වන කන්‍යාව සහ කන්‍යාවට අයිති තියෙන බුද ගැන බුද කොහෙද ඉන්නේ කියන එක අපි අවධානය දෙනවා. ඒ වගේමයි මේ විශ්ව කේන්ද්‍රය එක බැලුවාම දැන් සිංහය කියන්නේ සිංහයේ අයිතිය කොතනද තියෙන්නේ? පහ. මෙතන මොකද්ද තියෙන්නේ? පපුව. ප්‍රධානම තැනක් නේද? ඔව්. හાર્ට් එක නැත්තම් අනිත් කිසි දෙයක් තියුණාට වැඩක් නැහැ නේ මොලේ තිබ්බත් වැඩක් නැහැ හાર્ට් එක නැත්තම් නේ. ප්‍රධානම තැනක් අපි බාර දීලා තියෙනවා සිංහයට. මම අර කිව්වේ ඒ සංකේත, ඒ දේවල්, ඒ ගතිගුණ ආවට ගියාට නෙමෙයි දීලා තියෙන්නේ. විශේෂ පදනමක් ඇතුව දීලා තියෙන්නේ. තුලාව. තුලාව ගැන මම මොකද්ද කැඳින්නේ? කොහොමද? තරාදියක් දියක් තින්ගත් තරාදිය. තරාදියක් අතින්ගත් පුරුෂයෙක් නේ? ඔව්. තරාදිය තමයි සංකේතය. තරාදියෙන් කියන්නේ මොනවා ගැනද? සමබර බවනේ. සමබර බව. තව සමතුලිතතාව. අපි හඳුනන්න කතා කරේ සමබරතාවයේ සමබරතාවය. තව තරාදිය ගන්න කවුද වැඩිපුරම? බඩ වෙලඳුන්. වෙළඳපොළ. මේ වෙළඳපොළ ආශ්‍රිතව ජීවත් වෙන කෙනෙක් ගැන තමයි එතකොට මේකෙන් කියන්නේ. එතකොට මෙයා අර වෘෂභය වගේ සිංහය වගේ කැලෑ ආශ්‍රිතව ජීවත් වෙන කෙනෙක් නෙවෙයි. මෙයා මේ තුලාවේ කට්ටිය නගර ආශ්‍රිතව ජීවත් වෙන අය. කැමති අය. තුලාවට අධිපති කවුද? සිකුරු තිකුරු. තිකුරු කියන්නේ කවුද? තුකුරුත් තමයි. කිව්වේ මනමාලි. කියලා කියන්නේ මනමාලි. මනමාලි කියලා කියන්නේ කවුද? මනමාලි කියුවට ඇත්තටම සිකුරු කියලා කියන්නේ ලලනාවක්. තරුණ ලලනාවක්. ඒ වගේ අය ලස්සන ඇඳුම් පැළඳුම් ඇඳලා වීදි දිගේ යන්න ඒ වගේ ඒ දේවල් වලටත් කැමතිනේ නේ. ඒතකොට සිකුරුගේ අයිතිය දීලා තියෙන තුලාව ගොඩක් වෙලාවට නගරබද නගර ආශ්‍රිතව ජීවත් වෙන කැමති ජීවත් වෙන්න කැමති චරිතයක් වෙනවා. වෙනස්කම් වෙනවා. දැන් කවුරුත් හිතන්න එපා මම තුලයි වුණාට මට එහෙම හිතෙන්නේ නැහැනේ කියලා. වෙනස්කම් කියනවා. මේ මූලික ගති ලක්ෂණ මම කියන්නේ. ඊළඟට වෙළඳාම් කටයුතු හෝ දෙයක් සමබර කිරීමේ කාර්යය මේගොල්ලන්ට හරියට කරන්න පුළුවන්. සමබරව හිතලා බලලා කිරලා මැනලා වැඩ කරන්න වගේ හැකියාවක් මේගොල්ලන්ට වැඩිපුර පිහිටලා තියෙනවා. තුලාධර, චූක, තවුලී කියලා නම් වලින් හඳුන්වනවා. තුලාධර, චූක, තවුලී කියන නම් වලින් හඳුන්වනවා. හිසින් නුදාවන රාශියක් හිසින් නුදාවන රාශියක් පුරුෂයාගේ හිස කොටස නැගෙනහිර සිටිජෙන් උදා වේ. පුරුෂයාගේ හිස කොටස නැගෙනහිර සිටිජෙන් උදා වේ. දැන් මම ඔයගොල්ලන්ගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහනවා. විශ්ව කේන්ද්‍රයේ තුලාව කියන්නේ කීයද? කීවෙනි රාශියද? 7 7. මේෂය කියන්නේ? 1 මේෂයට අධිපති කවුද? කුජ තුලාවට අධිපති කවුද? සිකුරු තිකුරු. එතකොට දැන් ඕගොල්ලෝ නිකමට හිතලා බලන්න මේෂයෙන් උපන් පුරුෂයෙකුට සහ තුලාවෙන් උපන් පුරුෂයෙකුට මොන වගේ ගතිගුණ පිළිටන්න පුළුවන්? මේෂය තරම් රෞද්‍රද තුලාවේ පුද්ගලයා? නෑ. නෑනේ. නැහැ. රෞද්‍ර වෙන්නේ නැහැ. සමබරව හිතන්න පුළුවන්. තුලාව එඩිතරද මේෂය තරම්?
නෑ නෑ. තුලාව කැමතිද සටන් කරන්න? නෑ සාමකාමී. අකමැති. සාමදානීක. දැන් පේනවා නේද ගොනු කරගන්න ආකාරය? ඔව්. අපි ඉදිරියට යමු. මං කිව්වද මේක නැගිහිර සිද්ධෙන් උදා වෙයි කෙනෙක් කිව්වා නේද? ඔව්. නාට එනවා වෘශ්චිකයට. වෘශ්චික. වෘශ්චිකයේ සංකේතය මොකක්ද? බෝනස් එක. ගෝනුස්සේ. බෝනස් ගෝනුස්ස ගැන කියන්න පුළුවන්. කොහෙද ඉන්න කැමති? වතුරේ. වතුර ආශ්‍රිතව. ඉන්නේ වතුරේ ආශ්‍රිතව හදාගත්ත ගුහාවල, ගුල්වල. විශ්ව කේන්ද්‍රයේ අටවැන්න. අටවැන්නට අයිති මොනවද? ශරීරයේ අයිති මොනවද? අතේ සංගවිච්ච තැන් ටික නේද? ඔව්. හොඳින් බලන්න. ලිංග ප්‍රදේශ. ශරීරයේ සංගවිච්ච තැන් ටික නේද අයිති? ඔව්. තුලාවට පහළින්. ඒකට වෘශ්චිකය කියන්නේ අපි කියනවා සැඟවුණු ගතිගුණ තියෙන රාශියක්. සැඟවෙච්ච රාශියක්. නමුත් බයගුල්ලෙක් කියන එක නෙමෙයි එකකින් අදහස් කරන්නේ. අනිත් අයට වැඩිය සමහර වෙලාවට තේරුම් ගැනීමේ අපහසුතාවය මෙයාට වැඩිපුර තියෙන්න පුළුවන්. මෙයාගේ ගතිගුණවල තියෙන්න පුළුවන්. තේරුම් ගන්න ටිකක් අපහසු ගතියක්, গুপ্ত ගතියක්. එතකොට ශරීරයේ අටවැන්න හා සම්බන්ධ වෙන හින්දා හැමතිස්සෙම ගෝනුස්සයි ඉන්නේ ජලය ආශ්‍රිතව. ජලය කිව්වට එතකොට ශරීරයේ අටවැන්නට සම්බන්ධ වෙනකොට මම එදත් ඉගෙනුවා ටිකක් පිරිසිදු ජලයක් ගැන එතකොට මෙතන කතා කරන්නේ නැහැ. ටිකක් විෂ සහිත ජලයක් ගැන කතා කරනවා කියලා කිව්වේ. ගෝනුස්සගේ විෂ සහිත බවක් තියෙනවා. මං කව මුත්‍රා ඒ කියන්නේ ශරීරයෙන් පිට වෙන දේවල් අපේ විෂ සහිත බව නිසා මේ ස්ථානවල අයිතිය තියෙන හින්දා අයිතිය දීලා තියෙනවා වෘශ්චිකයට. ඒ වගේමයි ටිකක් සැඟවිච්ච චරිතයක්. ඒකෙන් අදහස් කරන්නේ නැහැ බාල දුර්වල චරිතයක් කියන එක. හේතුව වෘශ්චිකයේ අධිපතිත්වය කාටද තියෙන්නේ? කුජට. හරි. දැන් කුජට අයිති අනිත් රාශිය මොකක්ද? මේෂ. මේෂය. මේෂ. මේෂයේ උපන් පුරුෂයෙකුයි වෘශ්චිකයේ උපන් පුරුෂයෙකුයි ඔයගොල්ලෝ කොහොමද දකින්නේ? මේෂ උපන් පුරුෂයා ගොඩක් වීර්යවන්තයි, ධෛර්යමත්. ධෛර්යවන්තයි. වෘශ්චිකය වෘශ්චිකයෙන් ඉපදෙච්ච කෙනා ටිකක් ඊට වඩා හාත්පසින්ම වෙනස් කෙනෙක්. උද්‍යෝගිමත් නැහැ. පසුබසින තත්ත්වයක් තියෙනවා. නමුත් ඒකෙන් කියන්නේ නැහැ දුර්වලයි කියන එක. සැඟවී සිට පහර දෙනවා. ඔව්. තෙන්පතියා මොන විදියට දාලා පහර දෙද්දී වෘශ්චික සැඟවී සිට පහර දෙනවා. දැක්කද වෙනස්කම් ගතිගුණවල? ඔව් දෙන්නම මාත් එක්ක තරහ වෙන්න එපා වෘශ්චික රාශියේ කට්ටිය. ගතිගුණවල යම් කිසි গুপ্ত බවක් තියෙනවා. මේ গুপ্ত බව ඇවිල්ලා හොඳ දේවල් වලටත් හරවනවා. වෘශ්චිකයේ අය වැඩිපුර කැමති গুপ্তাංශයේ රැකියා. රහස් පොලිසිය නම් රහස් පොලිස් කටයුතු. නැත්නම් විශ්ව කේන්ද්‍රයේ විශ්වයේ රහස් හොයන කටයුතු. තාරකා විද්‍යාව. මෙන්න මේ ඒ පැති ගැනත් ඒක වෘශ්චිකයේ තියෙන නරක පැති විතරක් නෙවෙයි. එතකොට ඔය රසායනික ද්‍රව්‍ය ගැන කියවෙන රැකියා. මෙන්න මේ දේවල් වලට ඒගොල්ලෝ වඩාත් සුදුසුයි. හරි. අපි යන් ඊළඟට දනුව. දනුවේ කොහොමද මම සංකේතය දුන්නේ? දනුවේ මොකද්ද මම සංකේතය දුන්නේ? මතක නෑ. මේව ඔයගොල්ලෝ මේ මුල අතින් දුන්නත් දරාගත්තෝ පිටු අතින් අතින් දුන්නත් දරාගත්තෝ පිටිපස රූපය අශ්වයෙක්ට හුරු. ආශ්චර්යයි. එතකොට දැන් මෙතන තියෙනව නේද ඔයගොල්ලන්ට දැක්ක හැටිම දිත්ව බව. දෙකක එකතුවක් නේද තියෙන්නේ. අතින් දුන්නත් දරාගත් පුරුෂේ පසුපස සතෙක් නේ අශ්වයෙක් හා සමානයි. අර මිතුනේ දිත්ව බවක් වගේම මෙතන දනුවටත් තියෙනවා යම් කිසි දිත්ව බවක්. කාරණා දෙකක් එක්කහුව වෙලා තමයි දනුව හැදිලා තියෙන්නේ. ඒකට මේ දනු රාශියේ දිත්ව බවක් තියෙනවා. නමුත් ඒ දිත්ව භවයේ වෙනසක් තියෙනවා මිතුනේට වැඩිය.
මිථුනේ අධිපතිත්වයේ බුද ගනිද්දී ධනුවේ අධිපතිත්වයේ කාටද යන්නේ? ගුරු ගුරුට. ගුරුට යන්නේ. ගුරු කියලා කියන්නේ ග්‍රහ මණ්ඩලේ ප්‍රඥාවන්තයා. විශාලම ග්‍රහයා ප්‍රඥාවන්තයා. රාජ සභාවේ පුරෝහිත රජුටත් උපදෙස් දෙන්නා. එතකොට රජුට උපදෙස් දෙන ගුරු තමා ධනුවේ අධිපතියා. එතකොට මෙයාගේ මේ තියෙන ditth බව ඇවිල්ලා මිථුනේ තියෙන ditth බවත් එක්ක ගලපන්න බෑ. මෙතන තියෙනවා ප්‍රඥාවන්ත බව. දුන්න සහ ඊතලය කියන එක ඇවිල්ලා තීක්ෂණව ඉලක්කයට ගමන් කිරීමේ හැකියාව, අශ්‍රයාගෙන් වේගවත් බව, මේ හැම දෙයකම එකතුවක් තමයි එතකොට ධනුවට තියෙන්නේ. ඒක තමයි ගුරුවයි තිබෙන්නේ. ඒ විදිහට තමයි ගුණ කිරීම යන්නේ. අපි ලියා ගමු. ඡාපදර, හෝදණ්ඩ, ඡාපදර ක්‍රමා, හෝදණ්ඩ, කාර්මික, ධනුෂ, ඡාප, ධන්වී. ඡාපදර, හෝදණ්ඩ, කාර්මික, ධනුෂ, ඡාප, ධන්වී. මේක පිටින් උදා වෙන රාශියක් කියලා කියන්නේ. එතකොට අශ්වයාගේ පසුපස කොටස නැගෙනහිර සිටියෙන් මුලින් උදා වේ. ඊළඟට අපි එනවා මකරය. මකරය කියලා කියන්නේ විශ්ව කේන්ද්‍රේ නම් කීයද තැන? 10 වෙනි තැන. 10 වෙනි තැන. මෙතන නම් ධන හිස්. ධනහිස. බර දරාගෙන සිටින තැන. එතකොට සාමාන්‍යයෙන් වැඩියෙන්ම බර දරාගෙන ඉන්න පුළුවන් රාශියක් තමයි මකරය කියලා කියන්නේ. ඒ වගේමයි ඒ අය වැඩ කටයුතු වලදීත් දරා ගැනීමේ හැකියාව වැඩි පුද්ගලයන් මකරය. නමුත් අර කිව්වා වගේ මකරේ ස්වභාවයක් ditth ගතියක් තියෙනවා. එතකොට බුවෙකුගේ මුණක්, එතකොට මාළුවෙකුගේ නැත්නම් මෝරකුගේ ශරීරයක් තියෙන. එතකොට මේගොල්ලෝ ටිකක් ජලය ආශ්‍රිතව ජීවත් වෙන්න කැමති කොට්ටාශයක්. මේගොල්ලන්ට කියන නම් තමා මෘග, නක්‍ර, ආකෝකේර. මෘග, නක්‍ර, ආකෝකේර. පිටින් උදාවන රාශියක්. පිටුපස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. පිටුපස කොටස නැගෙනහිර සිටිජයෙන් මුලින් උදා වේ. බලන්නකො ස්වරූපය. මෝරකුගේ වල්ගයක්, මුවකුගේ හිසක් වගේ තමයි තියෙන්නේ. කැප්‍රිකෝන් කියලා හඳුන්වනවා. කුම්භය. කුම්භ. කුම්භයේ සංකේතය මොකක්ද?
කලයක් අතින්ගත් පුරුෂයෙක් කාලය පුරුෂයෙක් නේ. ඒතකොට කලයක් අතින්ගත් පුරුෂයෙක් එතන සඳහන් වෙන්නේ. ඒතකොට කුම්භය කිව්වා දැන් මකරය සහ කුම්භයේ දෙකේම අයිතිය දීලා තියෙන්නේ සෙනසුරුට. ශනිට අයිතිය දීලා තියෙන්නේ. එතකොට මකරය ධනහිස් අපේ ඇට සංදි ගැන කතා කරද්දී කුම්භයට එද්දී සෙනසුරු කතා කරනවා ඒ හා සම්බන්ධව තව ඊට එහා ගිය නිකන් දියරමය කොටස් ගැන. ජලමය සාධක ගැනත් මෙතන කතා කරනවා. එතකොට මකරය සහ කුම්භය එකම ග්‍රහයට අයිති වුණත් එකක් කියන්නේ එකක සංකේතය ඇවිල්ලා මුවෙක් සහ වල්ගය මෝරකුගේ වල්ගය අනික සංකේතය මිනිස්සෙක් සහ කලයක්. මේ ගතිගුණ දෙකක් ගැන මේ කතා කරන්නේ. ශනිට අයිති ගතිගුණ දෙකක් ගැන කතා කරන්නේ මේකකොට. එකක් මනුෂ්‍ය රාශියක් වෙද්දී එකක් සිව්පරාශියකුත් කියන්න බෑ ඒක. වෙනම නිකන් දිත්ත රාශියක් බවට පත් වෙලා තියෙනවා. සිව්පා කියන්න බෑ කකුල් හතරක් නැහැනේ. එතකොට මේ එකම සෙනසුරුට අයිති ගතිගුණ දෙකක් ගැන තමයි මේ කතා කරන්නේ. කුම්භයට කියනවා ගඨ කලශ කුම්භදර. ගඨ කලශ කුම්භදර. මේස් එතකොට ශනි රාජ සභාවේ කවුරු වගේද? ශනි රාජ සභාවේ සේවකයා. සේවය සපයන්න. රාජපුරුෂයා කියලා හිතා ගන්නකො. මෙතනදී රාජ සභාවේදී මේ විදිහට මතක තියාගන්න අපේ හාමුදුරුවෝ. නමුත් අනික් පැත්තෙන් ශනිට තියෙනවා පොඩි ලෝකෝත්තර ගතියක්. ලෞකික ගතියකට වැඩිය. ඒක මේ තැන් දෙකේදී වෙනස් වෙනවා. මකරයේදී ලෞකික ගතියේදී කුම්භයේදී ලෝකෝත්තර ගතියට බර වෙනවා. පුද්ගලයා. මේ සෙනසුරුගෙන් අපි කියනවා ඊරාෂ්ටක අපල මේවා හැම දෙයක්ටම අපි ගොඩක් වෙලාවට සෙනසුරු ගාව ගන්නෙ. ඒකට මේ සෙනසුරුට තියෙනවා චරිත දෙකක්. සෙනසුරුට තියෙනවා අනිත් අයට වැඩිය පින්පව් සම්බන්ධව විනිශ්චය කිරීමේ අයිතියක්. ඒකට සෙනසුරුගෙන් අපි කර්මානුරූපව ගේන දේවල් ගැනත් කතා කරනවා. සෙනසුරු වෙලාවකට අපි කියනවා විශ්ව කේන්ද්‍රයේ විශ්වයේ විනිශ්චයකාරවරයා කියලා. කර්මය හා සම්බන්ධ දේවල් වලදී අපිට ටොකු එන කියලා දෙන කෙනා. එහෙනම් තමයි ලෝකෝත්තර පැත්තක් ගැන මෙයාගෙන් කතා කරන්නේ. එතකොට සෙනසුරු ඒරාෂ්ටක අපලයක් ලැබුවා කියලා කියන්නේ ඒකෙන් අදහස් වෙන්නේ නෑ බය වෙන්න ඕනි මේ වෙන්න ඕනි කියලා. තමුන් ගෙනල්ලා තියෙන දේවල් ටිකනේ මොනවා කරත් හම්බ වෙන්නේ. මම ඒක ගිය සතියේ කියවනේ. පැහැදිලි කරානේ කෙනෙක් කරත් එකකින් පින් ගෙනල්ලා තියෙද්දි තව කෙනෙක් නෑමිලියකට පින් ගෙනල්ලා ඉපදිනවා නම් මේ ලෝකේ හම්බ වෙන්නේ මේ විදිහටයි. මුළු ජීවිත කාලෙම හම්බ වෙන්නේ එතකොට ඒ කුඩා ආකාරයෙන්. ඒකට හේතුව එතකොට අපි පසුගිය ආත්ම වලින් රැස් කරගන්න විනාපු පින්පව්. නමුත් උත්සාහය මේ දේවල් හින්දා වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ වෙනස් කර ගැනීමේදී ඒ වෙනස් විය යුතු බව කියලා දෙන පුද්ගලයා අපිට සෙනසුරු කියලා හඳුන්වන්න පුළුවන්. ග්‍රහ මණ්ඩලයේ විනිශ්චයකාරවරයා කියලා හඳුන්වන්නත් පුළුවන්. ඒ හින්දා සෙනසුරුට සේවක තත්වයක් දුන්නට අනික් පැත්තෙන් සෙනසුරු අපිට පාඩම් කියලා දෙන කෙනෙක් කියලා හොඳින් මතක තියාගන්න. සෙනසුරු ඒ රාෂ්ට්‍රක අපලේ ලැබුවාම ගොඩක් අයගේ ජීවිත වෙනස් වෙනවා. ඒවා වෙන්නේ නම් ඒකට දසාව, අනුදසාව, ගෝචරය, ලග්න කේන්ද්‍රයෙන් ඒකේ පීඩාවක් සෙනසුරුගේ, මකර කුම්භ රාශිවල පීඩාවක් මේ හැමදේම ගේන්න ඕනේ. නැත්තම් සෙනසුරු සුබ ඵල දෙන ග්‍රහයෙක් වෙන්න පුළුවන් සමහර කේන්ද්‍රවලට. ඒ තමුන් ගියාත්ම වලින් ගෙනාපු පව්පින් අනුව. ඒ හින්දා මෙයා සේවකයෙක් කිව්වට මෙයා ඇවිල්ලා විනිශ්චයකරුවෙක් විදිහටත් අනිත් පැත්තෙන් කටයුතු කරනවා. දෙලියා ගන්න ගට කලශ කුම්භදර හිසින් උදා වෙනවා.
පුරුෂයාගේ හිස කොටස නැගෙනහිර සිටිජෙන් මුලින් උදා වේ. පුරුෂයාගේ හිස කොටස නැගෙනහිර සිටිජෙන් මුලින් උදා වේ. සෙනසුරු අපලයට කරන්න තියෙන වත්පිළිවෙත් වලදී ඔයගොල්ලෝ පොදුවේ අහලා තියෙන කරුණු මොනවද? සෙනසුරුගේ අපලයට හෝ ඒ රාෂ්ටකයකට හෝ සෙනසුරු නරක කළා දසාවක් ලැබලා තිනවා නම් අතුරු දසාවක් සාමාන්‍යයෙන් දෛවක්ෂම හතුරු මොනවද කියන්නේ? මොනවා කරන්න කියලාද ඔයගොල්ලෝ අහලා තියෙන්නේ? බෝධි පූජා තියන්න කියනවා. හරි. තව එතකොට සෙනසුරට අදා නවග්‍රහ යන්ත්‍රය දාගන්න කියනවා. තව එළඟිට මිශ්‍ර කිරිබතක් දෙන්න කියනවා. එළඟිට මිශ්‍ර කිරිබත් දෙන්න කියනවා. කපුටන්ට. තව නුග ගහට නුග ගහට සාත්තු කරන්න කියනවා. හරි. තව දෙවියන්ට වටකෙය ගහට දෙවියන්ට වැටකිය රාහුට විෂ්ණු දෙවියන්ට පූජා විෂ්ණු දෙවියන්ට පූජා පවත්වන්න කියනවා. තව නිර්මාංශ වෙන්න කියලා කියනෝ නේද? ඒක එක එක්කෙනාගේ අදහසක්. නිර්මාංශ වීම කියන එක මෙහෙමයි. මම මෙහෙම හඳුන්වන්නක් වැරදි නැහැ. ඒ කියන්නේ දැන් සෙනසුරු අපලය පළ දෙනවා නරක විදිහට පළ දෙනවා කියලා කියන්නේ අපි යම්කිසි ගැටලුවක් ගෙනල්ලා තියනවා කියලානේ මේ ආත්මෙට. ඒතර ඒ වගේ වෙලාවකදී අපි ඒ කෙනාට ප්‍රතිපත්තිමය ක්‍රියාමාර්ගයක් ගන්න කියලා දෙන්න ඕනි. ඔයා මේ මාර්ගයේ වැරදි හින්දා තමයි. එහෙම නැත්නම් ඔයාගේ පෙර කරපු පින්පව් අනුව තමයි ඔයාට මේක ලැබිලා තියෙන්නේ. ඒ හින්දා තමුන්ගේ ඇතුළත වෙනසක් ඇති වෙන්න ඕනි. ඇතුළාන්තයෙන් වෙන වෙනසක් ඇති වෙන්න ඕනි. ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට තමුන් සමහර වෙලාවට කැමති දේවල් අත්හරින්න වෙන්නේ. ඒක එක පැත්තක් තමයි ඔය නිර්මාංශ වෙන්න කියන්නේ. එහෙම නැතුව අර නිර්මාංශ වීමේදී අර සතුන් මැරීමේ අකුසල කර්ම ඒ දේවල් වලට නෙමෙයි. අර ප්‍රතිපත්තිමය වශයෙන් දීර්ඝ කාලයක් එකම ආකාරයට ඒ දේවල් කරගෙන යාම තමයි. බෝධි නුග ගහ කියලා කියන්නේ සෙනසුරුගේ වෘක්ෂයේ නුග ගහට සාත්තු කරන්න කියන්නේ. ඇයි නුග ගහට සාත්තු කරන්න කියන්නේ? වෘක්ෂයන්ගෙන් කිරණ අපිට එනවා. එතකොට සෙනසුරු හා සම්බන්ධ කිරණවල වැඩිම බලපෑම තියෙන නුග වෘක්ෂයට. ඒ හින්දා නුග වෘක්ෂයට සාර්ථක කිරීමෙන් හොඳ කිරණ අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. කපුට සෙනසුරුගේ සංකේතය. කපුට කියන්නේ සදා බඩකින්නේ ඉන්න සතෙක්. එයාට ස්වභාවයෙන් එයාගේ කර්මානුරූපව එයාට හම්බෙලා තියෙන ජීවිතය තමයි නිතර බඩකිනි වෙන නිතර කෑම හොයන චරිතයක්. පහළ චරිතයක් කසල ගොඩවල් වල ජීවත් වෙන චරිතයක්. ඒතකොට මේ සෙනසුරුගෙන් මං කිව්වා සේවකයෝ රටක පහත් ජනයා කිව්වහම වැඩ කරන දුක් විඳින ජනතාව ගැන සෙනසුරුගෙන් කතා කරනවා. ඒකයි අදහස. ඊළඟට සෙනසුරුගෙන් මහලු අය ගැන කතා කරනවා. සෙනසුරුගෙන් අඳ ගොළු බිහිරි කොරු විශේෂයෙන් කකුල් අතපය ආබාධ අය ගැන කතා කරනවා. අපි කියනවා නේද ඔය කකුල් අතපය ආබාධ සහිත පුද්ගලීන්ට ගිහිල්ලා හොයලා බත් එකක් දෙන්න නැත්නම් ඒ වගේ ස්ථාන තියෙනවා නම් එහෙම බලා ගන්න ඒවට ගිහිල්ලා දානයක් දෙන්න. මෙන්න මේ සෙනසුරුව සංකේතවත් කරන දේවල් වලින් එතකොට අපි ඒ ප්‍රතිපත්තිමය කටයුතු කරගෙන යන්න කියලා කියනවා. ඒක තමයි අදහස. අපි යම් මීනයට මීනයේ සංකේතය කුමක්ද? මාළු දෙන්න. දෙපසට ගමන් කරන මාළුව දෙන්නේ. දෙපසට මුහුණලා සිටින මාළු දෙන්නේ. එතකොට මෙතනක් ද්විත්ව ස්වභාවයක් තියෙනවා. ජලය හා සම්බන්ධ වීමක් හැමතිස්සෙම තියෙනවා. විශ්ව කේන්ද්‍රයේ 12 වෙන්න අපි ගෙනාපු දේවල් ලග්නයෙන් කතා කරද්දී අපි ගෙනියන දේවල් වැය කරන දේවල් 12 වෙනින් කතා කරනවා. අපි මේ ලෝකයෙන් පිටවීමත් එතකොට 12 වෙනින් කතා කරනවා. මීනය ගොඩක් වෙලාවට ගුරුට අයිතිභාවයක් හින්දා මේ මීනේ රාශියේ අය අර ගුරුගේ ධනුවේ තියෙන ගතිගුණ වලට වැඩිය මීනේදී මානසික ගතිගුණ අධ්‍යාත්මික ගතිගුණ ටිකක් වැඩිපුර ඉස්මතු වෙනවා. මම ඒකට හේතුව කිව්වා මීනය ජලයට සම්බන්ධ වෙනවා. ජලයට සම්බන්ධ වුණාම පැතිරීම කියන එක වැඩි. මනසේ පැතිරීම කියන එක වැඩි. එතකොට
මේ අය ගොඩක් වෙලාවට නිර්මාණශීලී පුද්ගලයෝ වෙන්න පුළුවන් නැත්නම් මනස හා සම්බන්ධ වෙහෙස කටයුතු කරන පුද්ගලයෝ වෙන්න පුළුවන් ධනුවේ පුද්ගලයන්ට වැඩිය සංවේදී පුද්ගලයන් වෙන්න පුළුවන් නමුත් ඥානාන්විතයි මෙන්න මේ ගතිගුණ මීනියට ඇවිදින්න කැමති වෙන්න පුළුවන් හේතුව මාළුවා එක තැන ඉන්න කැමති කෙනෙක් නෙවෙයි ජලය ආශ්‍රිතව ජීවත් වෙන්න කැමති කෙනෙක් වෙන්න පුළුවන් ගෙවල් හදද්දි පොඩ්ඩක් නැවතිස්සෙව කුඹුරක් එහෙම නැත්නම් වැවක් මෙන්න මේ ආශ්‍රයක් දැන් කටකයත් එහෙමයි. කටකේ අයත් එහෙමයි. කුඹුරක් වැවක් ලිඳක් හරි අඩු ගන්න ළඟපාත තියනවාද කියලා ඉඩමක් ගනිද්දි හොයලා බලන්න පුළුවන් මේ අය. ලියා ගන්න සෆරි, තිමි, මත්ස්‍ය, ෘතුරෝම. සෆරි, තිමි, මත්ස්‍ය, ෘතුරෝම කියන නම්. පිටින් සහ හිසින් දෙපසින්ම උදා වෙන රාශියක්. ඇයි දෙපැත්තට මුණ දාලා ඉන්නේ මාළු දෙන්නා. එක පැත්තකින් උදා වෙනවා කියලා කියන්න බෑ. එකම විදිහයි දෙපැත්තම. ඒ හින්දා පිටින් සහ හිසින් දෙපසින්ම උදා වෙන රාශියක් කියලා ලියා ගන්න. ඔගොල්ලෝ මේ පුළුවන් නම් ඕවා සංකේත විදිහට එක්ක කොලයක් අලව ගන්න මේ වගේ මම මේ වගේ එකක් දාන්නම් ඕනනම් ගෲප් එකට එහෙම නැත්නම් print out එකක් හොයලා අලව ගන්න. එතකොට වඩාත් මතකයේ හිටිනවා. රූපේ බල පාඩම් කරද්දී නැත්නම් බලද්දී මතක හිටිනවා. ඒකට යටින් පොඩ්ඩක් මම ගෲප් එකට දාන්නම් මේක. ඊළඟට පොඩ්ඩක් මෙන්න මේ පොඩි විස්තරයක් තියෙනවා ඒ ටිකත් ලියා ගන්න. මිථුන රාශිය හැර හිසින් උදාවන රාශී දිවා බල වේ. මිථුන රාශිය හැර හිසින් උදාවන රාශී දිවා බල වේ. දිවා බල කියන්නේ දවල් කාලයේ බලය වැඩි මේගොල්ලන්ට. මිථුනය හැර හිසින් උදාවන රාශී දිවා බල වේ. යම් පුද්ගලයෙක් මිථුනේ හැර මම ඔය කිව්වා වගේ හිසින් උදාවන රාශියක දහවල් කාලේ ඉපදුනා නම් එයාට ටිකක් වැඩි බලයක් එනවා රාත්‍රී කාලේ ඉපදුණු කෙනෙක්ට වැඩිය. ඒක තමයි මේකේ අදහස. ඊළඟට මිථුන මේෂ වෘෂභ කටක ධනු මකර මිථුන මේෂ වෘෂභ සිංහයක් දෙන්න ඕනේ. කටක ධනු මකර රාත්‍රී බලවේල් සමාවෙන්න සිංහය අයින් කරන්න පිටින් උදාවන රාශි ටික බලන්නකො මේෂය වෘෂභය මිථුනය ගන්න කිව්වා වෙනම ඊළඟට කටකයේ පිටින් උදා කටකයේ රාත්‍රී බලයි ඊළඟට ධනුව පිටින් උදා ධනුව රාත්‍රී බලයි ඊළඟ මකරයේ පිටින් උදා මකරයේ රාත්‍රී බලයි මේ වගේ පිටින් උදා වෙන රාශි ටික තමයි රාත්‍රී බල වෙන්නේ සමාවෙන්න සිංහය අයින් කරන්න ඒක හිසින් උදා වෙන එකක් නේ සිංහය අයින් කරන්න
පිටින් උදාවන රාශි. මිථුනය හා අනිත් එතකොට පිටින් උදාවන රාශි ටික රාත්‍රී බල වෙනවා. මීනය දිවා රෑ දෙකෙහිම බලය සහිතයි. මීනය දිවා රෑ දෙකෙහිම බලය සහිතයි. මීනය දිවා රෑ දෙකෙහිම බලය සහිතයි. උදාහරණයක් විදිහට රාත්‍රී කාලයේ වෘෂභේ රාත්‍රී කාලයේ කිව්වහම මේක ඕගොල්ලෝ ගන්න එපා රෑ 12න් පස්සේ උදේ කියන එක. නක්ෂත්‍ර දිනයක් අනුව සූර්ය උදාවේ සිට ඊළඟ දවසේ සූර්ය උදාව දක්වා. කියන්නේ අඳුරේ පවතින කාල සීමාව තමයි ඒකට රාත්‍රිය කියලා සලකන්නේ. මෙන්න මේ අඳුරේ පවතින කාල සීමාව තුල රාත්‍රී බල කියලා කියනවා. එළිය වැටුණට පස්සේ එන ටික අපි කියනවා දිවා බල කියලා. එළිය සූර්යාගේ අස්තය දක්වා තියෙන ටික. ඒතර මෙතෙන්දී ඒ රාශිය නැත්නම් ඉපදුණු පුද්ගලයා දැන් මිතුනේ ඉන්න පුළුවන් ගොඩ දෙනෙක්. නමුත් හැමෝම එක වගේ නෑනේ. ඒකට රාත්‍රී ඉපදුණු පුද්ගලයෙක්ට වැඩිය සමහර වෙලාවට මිතුනේ දහවල් ඉපදුණු කෙනෙක්ගේ ක්‍රියාකාරීත්වය අඩු වෙන්න පුළුවන්. යම් තරමකට අඩු වීමේ හැකියාවක් තියෙනවා. ඒක තමයි රාත්‍රී බල දිවා බල කියන එකේ අදහස. ඊළඟට ලියා ගන්න රාශි වර්ග කිරීම. මේ රාශි 12 විවිධ ආකාරයෙන් අපි වර්ග කරනවා. ඒගොල්ලන්ගේ තියෙන ගති ගුණ අනුව. මුලින්ම අපි ස්ත්‍රී පුරුෂ භාවය අනුව වර්ග කරනවා. මේ chart එක ලියා ගන්න. chart එකේ මාතෘකා දෙපැත්තට දාගන්න. පුරුෂ රාශි වලටම තවත් කියනවා විෂම රාශි, ක්‍රූර රාශි, ඔත්තේ රාශි. මේ ඕනම නමකින් හැඳින්වුවොත් එන්නේ එකම රාශි ටික. පුරුෂ රාශි, විෂම රාශි, ක්‍රූර රාශි, ඔත්තේ රාශි. ඊළඟට එනවා අනිත් පැත්ත ස්ත්‍රී රාශි. එහෙම්මම ඒවට තව නම් හඳුන්වනවා සම රාශි, සෞම්‍ය රාශි, ඉරට්ටේ රාශි. ඒකට අනිත් අරකි විරුද්ධ පැත්ත. ස්ත්‍රී රාශි, සම රාශි, සෞම්‍ය රාශි, ඉරට්ටේ රාශි. පුරුෂ රාශි වල ලියා ගන්න. ඒ කියන්නේ මේක බෙදිලා යන්නේ මෙහෙමයි. මේෂය පුරුෂ වුණොත් වෘෂභය ස්ත්‍රී. ඊළඟට මිථුනය පුරුෂ, කටකය ස්ත්‍රී. සිංහය පුරුෂ පිළිවෙලින් යන්නේ. කන්‍යාව ස්ත්‍රී. මේ විදිහට බෙදාගෙන යන්නේ. මේෂ වෘෂභ මිථුන කටක අනුපිළිවෙලින් යන්නේ. ඒක තමයි ඔත්තේ රට්ටේ කියලා බෙදිලා තියෙන්නේ. 1 ඔත්තේ 2 ඉරට්ටේ. දෙවෙනි රාශිය වෘෂභය ඉරට්ටේ.
හරිද? හරි. දැන් ඕගොල්ලෝම බලලා මට කියන්න මෙතන තියෙනවානේ දැන් මං කිව්වා එකම ග්‍රහයට අයිති ඒවා දෙපැත්තට බෙදිලා දැන්. පේනවද? මේෂය පුරුෂ රාශියක් වෙද්දී වෘශ්චිකය ස්ත්‍රී රාශියක් වෙනවා. මිථුනය පුරුෂ රාශියක් වෙද්දී කන්‍යාව ස්ත්‍රී රාශිය. තුලාව පුරුෂ රාශිය වෙද්දී සිකුරුටයි වෘෂභය ස්ත්‍රී රාශියක් වෙලා. කුම්භය පුරුෂ රාශිය වෙද්දී ශනිටයි මකරය ස්ත්‍රී රාශියක් වෙලා. පේනවද ගතිගුණ වෙනස් වෙන ආකාරය කෙනෙක්ගේ? එකම ග්‍රහයට අයිති වුණත් ගතිගුණ වෙනස් වෙනවා. එතකොට දැන් සමරාගී දැන් විෂම ක්‍රූර කිව්වහම මේ දරුණු කියන අදහස නෙවෙයි. අනිත් ඒවට අනිත් ස්ත්‍රී රාශි වලට සාපේක්ෂව මේගොල්ලන්ගේ ටිකක් පුරුෂ ගති, දැඩි ගති වැඩි. විරට්ටේ රාශි වල නැත්නම් සෞම්‍ය රාශි වල සම රාශි වල ගොඩක් වෙලාවට අර දැඩි ගතිය අඩුයි. ඒක තමයි මේකේ අදහස. ඊළඟට අපි යනවා චර තිර උභය ස්වභාවය අනුව බෙදීම. චර තිර උභය ස්වභාවය අනුව බෙදීම. මේ chart එක ලියා ගන්න. චර වලට අපි රජස් කියලා කියනවා. තිර වලට තිර තමස් කියලා නමකින් හඳුන්වනවා. මම ඒවට හේතු කියන්නම්. උභය සාත්වික කියලා හඳුන්වනවා. රජස් තමස් සාත්වික බෙදන්නේ මේෂය චරණං වෘෂභය තිර උභය කියන්නේ මිථුන. මං කිව්වනේ නිකන් දිත්ව ගතියක් කොහොමත් මිථුනේට තියෙනවා කියලා. පිළිවෙලට යන්නේ මේෂ වෘෂභ මිථුන ආයි කටකය චර සිංහය තිර කන්‍යාව උභය. තුලාව චර වෘශ්චිකය තිර ධනුව උභය. ලියාගෙන අපි කතා කරමු. චර තිර උභය යනු රාශීන්ගේ මෙතන ලියාගෙන පිටතට පෙනෙන ගති ස්වභාවයන්. රාශීන්ගේ පිටතට පෙනෙන දැන් මිනිස්යාගේ පිටතට පෙනෙන ගති ස්වභාවයන්. චර තිර උභය යනු රාශීන්ගේ පිටතට පෙනෙන ගති ස්වභාවයන්. රජස් තමස් සත්ව යනුවෙන් හඳුන්වන්නේ මානසික ස්වභාවයන්. නැත්නම් මානසික ගුණ. මානසික ගුණත්වයයි.
ඊළඟට අනුමාතෘකාව චර හෙවත් රජස්. චර හෙවත් රජස්. චර කියන එකේ අදහසේ තේරුම ඕගලන්ට තේරෙන විදිහ මොකද්ද? චර. චර කියන එකේ ස්ථිර නෑ කියන එක. ආ ස්ථිර නෑ කියන එකනේ සෙලවෙන. ඉර නෑ සෙලවෙනවා කියන එක තමයි චර කියන එකේ අදහස. එතකොට චර රාශි කීයක් තියෙනවද අපිට? මේෂ කටක තුලා මකරනේ. එතකොට මේ රාශිවල හැබැයි චර වුණාට ගති ගුණ එකිනෙකට වෙනස්. එතකොට සාමාන්‍යයෙන් චර කියන එක අපි ලියාගමු මොකද්ද කියලා අධික ක්‍රියාශීලී ස්වභාවයක් තියෙනවා. ඒකට හේතුව ඉක්මනින් සිත එහෙ මෙහෙ යනවා. ඉක්මනින් සිත එහෙ මෙහෙ යනවා. ඒක තමයි අධික ක්‍රියාශීලී බව කියලා කියන්නේ. අධික ක්‍රියාශීලී ස්වභාවයක් ඇත. පොඩ්ඩක් මේක හදලා කියන්නේ මේක තියෙන එක. කිපෙන සුළු බව, දැඩි සිත් ඇති බව, අසීමිත සිතුවිලි උපදන බව, අසීමිත සිතුවිලි උපදන බව, උඩඟුකම මානසික තත්ත්වයන්. දැන් මේ චර රාශි හතරෙන් ඕගොල්ලෝ හිතන විදිහට වැඩිම චර රාශියේ ගතිගුණ තියෙන්නේ කාටද? මේෂ කටක තුලා මකර වලින් ඕගොල්ලෝ හිතන විදිහට වැඩිම චර ගතිගුණ තියෙන්නේ කාටද? මකර රාශිය. මකර. තව අපි හඳුනට අදහසක් තිබේද? කටකද මට නම් හිතෙන්නේ මේ වැඩි ක්‍රියාකාරී වෙන්නේ මේ අපි හඳුනු පැහැදිලි නෑ මට. මේෂ වැඩිපුරම තියෙන මේෂ රාශිය. මේෂ රාශිය. අරුණ මහත්තයට ඔකේ කටක රසය තමා වැඩිපුරම තියෙන්නේ. ජලයේනේ විසුරා යන ගතිය වැඩි. සෙලවෙන. වෙනස්. ඊළඟට මේෂ රාශිය. කටකය. කටකය තමා චර ගතිය වැඩිම. මං කිව්වේ සාගරයේ තියෙන සාගරය හා සමාන කරලා තියෙන්නේ. අසීමිත ලෙස හැසිරෙන්න පුළුවන්. ඒ කියන්නේ ඉමක් කොනක් පෙරක් පේන්නේ නැහැ. කටකේ තමා ලියා ගන්න චර රාශිය යටතේ ලියා ගන්න කටකය ඉහළම චංචල බව පවතින රාශියයි. කටකය ඉහළම චංචල බව පවතින රාශියයි. මට හොඳටම ගුරුවනවා වහින්න හදන්නේ මේ සිග්නල් අවුල මං මාව ඇහෙන්නේ නැත්තම් කියන්න. කටකය ඉහළම චංචල බව පවතින රාශියයි. සාගරය හා සමාන අසීමිත සිතිවිලි උපදින බැවින් සාගරය හා සමාන අසීමිත සිතිවිලි උපදවිය හැකිය.
මං කියවනේ බුදුන් වහන්සේ කටකේම උපන් කෙනෙක් කියන එක. මමත් කටක අපේ හාමුදුරුවෝ මගේ ලග්නෙත් කටක. අපේ චන්දානන්ද හාමුදුරුවෝත් කටක නේද? චන්දානන්ද හාමුදුරුවෝ ඉන්නවද? මං හිතන්නේ උන්වහන්සේත් කටක. අසීමිත සිතිවිලි ඉපදිවිය හැකි. ලෝකෝත්තරයි. මේක වැඩිපුරම සඳුට අයිති රාශියනේ. ලෝකෝත්තර ස්වභාවය වැඩි ලෞකික ස්වභාවයට වැඩිය කටකේ. මහා සාගරය හා සමානව මනස පතුරවන්න පුළුවන්. මහා සාගරය හා සමානව මහනුනේ ඒ හින්දාත් දන්නේ නැහැ. එimhe අපේ හාමුදුරුවෝ ගොඩ දෙනෙක් කටකය ඒ කියන්නේ ලග්නයේ හිම නොවුනත් කටකයේ හතරවැන්නට වගේ හිම පතිත වුණත් ওই දෙයම වෙනවා. අපි ඉස්සරහට ඉගෙන ගමු මොක්ෂ ත්‍රිකෝණය කියලා එකක් තියෙනවා. ඒතර විශ්ව කේන්ද්‍රයේ 4 8 12 තමයි සම්බන්ධ කරන්නේ. මොක්ෂ ත්‍රිකෝණයට. ඒතකොට අර විශ්ව කේන්ද්‍රයේ හතරවැන්නනේ එතන තියෙන්නේ. එහෙම සම්බන්ධ වෙලා ඒ තුන බලවත් වුණත් සමහරලාට ලග්නයේ එක නොවි මේ ඒ අය ලෝකෝත්තර සබයි කියන්නේ ගිහි ජීවිතයේ ඉඳලා සමහර වෙලාවට ඔය බණ දහම් වඩලා එහෙම වෙන්න පුළුවන්. දැන් ඔය වගේ කටකය ටිකක් සිතිලි වලට ඒ දේවල් වලට සිත දියුණු කිරීමේ දේවල් වලට හැකියාව වැඩි. චර රාශිය වලින් ඉහළම රාශිය අපේ හාමුදුරුවෝ වෙන්න පුළුවන් ඒ හින්දා. ඊළඟට දෙවණියට චර ගතිය වැඩි මොකේද ඔයගොල්ලෝ හිතන්නේ? කියන්න දැන් කියන්න බය වෙන්නේ. කට්ටිය කමන්නේ වුණාට කියන්න. තුලාද තුලා තුලා. ඇයි එහෙම කියන්නේ? සිකුරු නිසා මේ ඔව්. සිකුරු නිසා දැන් ඒක අපි මනමාලි කියලාත් නේද? මාලි කියලා තමයි. ඔව්. හරි. තුලා තමයි. ඔව්. අංක 1 කටකය ඉහළම චර රාශිය ඊළඟට අංක 2ට වෙන්නේ රාශිය 4න් තුලාව. මෙතනදී තීරණ ගැනීමේදී කිරාමන තීරණ ගැනීමේ අර දෙපැත්ත ගැනම හිතලා තීරණ ගැනීමේ අන්නේ ස්වභාවය තමයි තුලාවේ තියෙන චරගතිය. තුලාව කියන්නේ තරාදියනේ. ඔව්. අර දෙපැත්තම හිතන්න පුළුවන් විහිදුවන්න පුළුවන් ඔලුවක් තියෙන එක තමයි මෙතන මේ අදහස් කරන්නේ. අන් අය හා බෙදා හදා ගැනීම අන්නේ පැතිරීම තමයි තුලාවේ තියෙන්නේ. කටකය තරම් ලෝකෝත්තර නෑ හේතුව සිකුරුට අයිතිව තියෙන හින්දා. මේවා ලියා ගන්න ඕගොල්ලෝ තීරණ ගැනීමේදී දක්වන කිරාමැන කටයුතු කිරීමේ ගතිය. වෙලෙන්ද කියන්නේ ඒකනේ. වෙලෙන්ද කියලා අදහස දෙන්නේ ඒකනේ මෙයාට. තරාදිය කියන අදහස දෙන්නේ ඒකනේ. මම මේක කියන ඒවා ලියා ගන්න ඕගොල්ලෝ සමහර නෝට් එකක් විදියට පාරක් කියනවාද? මිස්සේ කය පාරක් කියනවාද? තීරණ ගැනීමේදී කිරාමැන කටයුතු කිරීමේ ගතිය තියෙනවා. එතකොට මේ තුලාවේ. අන් අය හා බෙදා හදා ගැනීමේ ගති ගුණයක් තියෙනවා. අන්නේ පැතිරීම අන්නේ චංචල බව තමයි එතකොට තුලාවේ තියෙන්නේ. වෙලෙන්ද කිව්වහම තමුන්ට පාඩු වෙන කෙනෙක්වට වැඩ කරන කෙනෙක් නෙවෙයි. දෙයක් දීලා දෙයක් ගන්න කෙනෙක්. බෙදා හදාගෙන හැබැයි මෙතන සාධාරණ වෙලින්දෙක් ගැන කතා කරන්නේ. තුලාව කියන්නේ සමබර තරාදියක් ගැන කතා කරන්නේ. දෙයක් දීලා දෙයක් අරන් අර බෙදා හදාගෙන වැඩ කටයුතු කිරීම තමයි තුලාවේ මෙතන චරගතිය කියලා කියන්නේ. ඊළඟට එනවා අපි ඊළඟට වැඩිම චර රාශිය. මොකක් කියලාද හිතන්නේ? මේෂ රාශිය. මේෂ. තව දෙකයි නීතු මේෂයේද මකරයේද? මේෂයේද මකරයේද? උත්තර දෙන්න බලන්න.
තුන්වෙනියට වැඩිම මේෂය. මේෂයේ මොකද්ද තියෙන චරගතිය? බල පරාක්‍රමය පතුරවීම. චර කියන්නේ පැතිරීම ගැනනේ. සෙලවීම ගැනනේ. එතකොට මේෂයේ තියෙන්නේ බල පරාක්‍රමය, තේජස්, ක්‍රියාශූර බව. මෙන්න මේ පැතිරීම තමයි මේෂයේ තියෙන්නේ. මෙන්න මේ චංචල බව. මෙන්න මේ හා සම්බන්ධ ක්‍රියාකාරීත්වය තමයි මේෂයේ තියෙන්නේ. බල පරාක්‍රමයේ පැතිරවීම, ක්‍රියාශූර බව මේෂයේ තියෙන ගතිගුණ. ළඟට 4 මකරය චංචල බවින් අඩුම රාශිය. චංචල බවින් අඩුම රාශිය. දැන් ඕගොල්ලෝ බලයි මුහුදේ ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් ගොඩබිමක් ජීවත් වෙන්න පුළුවන් සංකේතයක් තියෙන මකරය කොහොමද අඩුම චංචල බවක් ලැබුවේ? ප්‍රශ්න ආවේ නැද්ද එහෙම? ඇයි මේෂයට වැඩිය මකරය අඩුම චංචල උනේ? ආවා මිස්. ආවනේ. ඒකට හේතුව බෙදීමකදී එක් බෙදීමක් තියෙනවා ඉස්සරහට ඉගෙන ගන්නවා. පඨවි බව වැඩිම රාශිය, පඨවි බව වැඩිම රාශියක් අනිත් රාශින් එක බලද්දි මකරය. පඨවි කියන්නේ තද ගතිය. මේ තද ගතිය වැඩි හින්දා මේගොල්ලන්ගේ පැතිරීම අඩුයි. ඒතොර තියෙන්නේ ඇතුළට නැවීම. තමුන්ගේ ඇතුළාන්තයට තමයි නැවෙන්නේ. එළියට පතුරවන්නේ නැහැ මේගොල්ලෝ. තමුන් සඳහා වෙහෙසෙන්නේ. තමුන්ගේ යහපත සඳහා ටිකක් වැඩිපුර වෙහෙසෙනවා. පතුරවන්නේ ඇතුළට මේගොල්ලෝ. ආත්මාර්ථගතිය වැඩි හින්දා. පොඩ්ඩක් අනිත් රාශිය එක්ක බලද්දි ටිකක් ආත්මාර්ථගාමී ගතිය ටිකක් වැඩි. එහෙම ගතියක් තියෙනවා. මෙච්චර දුක්ඛ කායිකය පසුබිම් බව එනින් වාසියක් නිසා මොකක්ද අපි හැමදෙරෝ මම සම්මහන්නේ පටිවිභව වැඩි වීමේ වාසියක් නිසා කියන්නේ පඨවි බව වැඩි. පඨවි කියලා කියන්නේ තද බව. ඒ හින්දා පැතිරීම අඩුයි. මේ රාශියට ගතිගුණයක් තියෙනවා. මකරේ පඨවි බව වැඩි. තද බව වැඩි. ඒක මම ඉදිරියේදී උගන්වන්නම් කොහොමද ඒවා බෙදෙන්නේ කියන එකත්. එතකොට පැතිරෙන්නේ නැහැ හින්දා. තද ගතිය හින්දා. ඒතර ගොඩක් වෙලාවට ඇතුළාන්තයට නැවෙන්නේ තමාගේ යහපත උදෙසා ටිකක් වැඩිපුර ක්‍රියා කරනවා. මකර රාශිය අය මා එක්ක තරහ වෙන්න එපා ආත්මාර්ථකාමී කිව්වා කියලා. ඔය ඇවිල්ලා රාශියේ ස්වභාවය පමණයි. ඒවා වෙනස් වෙන්න තව ඕන තරම් කරුණු තියෙනවා. මේ රාශියේ ස්වභාවය පමණයි නේ. හරි. දැන් ඔයගොල්ලෝ තේරෙනවා චර රාශි කිව්වත් මේ රාශි හතරේ පුද්ගලයෝ 4 දෙනෙක් ඉන්නේ. කොහොමත් ඉතින් ගතිගුණ වෙනස් බව දැන් ඔයගොල්ලෝ දන්නවා. මේකේ පුද්ගලයෝ 4 දෙනෙක් ඉන්නේ. ඔයගොල්ලෝ මෙන්න මේ chart එක දාගන්න. චර චතුෂ්කය. චතුෂ්කය කියන්නේ 4යි. චර චතුෂ්කය 4යි. විශ්ව කේන්ද්‍රය මේෂය කියලා ගත්තොත් මෙන්න මේ විදිහට ලකුණු කරගන්න මේ චතුරාශ්‍රය.
මන් දීලා තියෙන අනිත් ඉස්සරත් ලියාගන්න. මේෂය කුජ, චර, රජස්, තේජෝ. කටකය සඳු, චර, රජස්, ආපෝ. මකරය ශනි, චර, රජස්, පඨවි. තුලාව සිකුරු, චර, රජස්, වායු. ලියාගෙන ඉවරුණාම මට හරි කියලා කියන්න. 5 දිනක් ලියලා ඉවරන ගමන් මම පාඩම් පටන් ගන්නවා. ආපහු. එහෙනම් ඉක්මනට ලියාගන්න. එකයි ඉවරයි. දෙන්නයි ඉවරයි. තුන්වෙනයි හරි මිස්. හතරයි ඉවරයි. පහයි. කො අපේ චාන්දනී හරිද රවීනා හරි මිස්. හරිනේ. හරි. දැන් බලන්න මේ විශ්ව කේන්ද්‍රයේ මේෂය කියලා අරගත්තොත් මේ රාශි හතර කොතනටද වැටෙන්නේ? 1 4 7 10. පේනවද? මේවට අපි කියනවා ප්‍රධාන කේන්ද්‍රස්ථාන. කේන්ද්‍රයේ ප්‍රධාන කේන්ද්‍රස්ථාන හතර තමයි 1 4 7 10. එතකොට මේ චර චතුස්කය වැටෙන්නේ මෙන්න මේ කොටු හතරට. එතකොට බලන්න මේෂය අධිපති අකුජ වෙනවා. චර වලට අපි රජස් කියලා කියනවා මානසික తত্ত্বය. මේෂය කියන්නේ තේජෝ රාශියක්. කුජ කියලා කියන්නේ උෂ්ණ ග්‍රහයි. මේෂය කියන්නේ තේජෝ රාශියක් ඒ හින්දා. කටකය ගත්තොත් එහෙම අධිපතියා සඳු චර රජස් ආපෝ ග්‍රහයක්. ආපෝ රාශියක්. සඳු කියලා කියන්නේ කවුද? ජල ග්‍රහය. ආපෝ ග්‍රහය. කටකය කියලා කියන්නේ ජල රාශියක්. මං කිව්වා මුහුද හා සම්බන්ධයි ජලය හා සම්බන්ධයි කියලා. ඊළඟට තුලාව. තුලාව සම්බන්ධ වෙන්නේ සිකුරුට චර රජස් වායු. එහාට මෙහාට පැද්දෙනවා. වායු ගෝලය යනවා. උඩ පල්ලෙහා යනවා. වායු රාශිය. මකරය ශනිට චර රජස් පඨවි. පඨවි කියන්නේ මොකද්ද? තද ගතිය. පඨවි මේක මකරේ ගති ස්වභාවය. මෙයා තදයි. මෙයාගේ තීරණ තදයි. ටිකක් වෙනස් කරන්න අකමැති. ඒ තීරණ තමුන්ගේ වාසියට ටිකක් ගන්නවා වැඩි මෙයා. මකරය. මකර රාශිය උනත් එහෙමයි. මකරේ සමු ඉන්න අය ටිකක් ওই පැත්තට බරයි. මොකද ලග්නයේ චන්ද්‍ර ලග්නයේ සූර්ය ලග්නයේ කියලා අපි ලග්න තුනක් ගැන සලකනවා පලාපලේදී. සමහර කෙනෙක්ගේ ලග්නයේ බලවත් නොවුනට චන්ද්‍ර ලග්නයේ බලවත් වෙනවා. සමහරුන්ගේ සූර්ය ලග්නයේ බලවත් වෙනවා. ඒතර මේ චන්ද්‍ර ලග්නයේ විශේෂයෙන් ඔය දකුණු ඉන්දියාවේ එහෙම ලග්නය කියලා කිව්වහම ඒගොල්ලෝ කියන්නේ සමු ඉන්න රාශිය. අපි ලග්නය කියන එක නෙමෙයි. කෙලින්ම සමු ඉන්න රාශිය තමයි ඒගොල්ලන්ගේ ලග්නය වෙන්නේ. විශේෂයෙන් දකුණු ඉන්දියානු ඔය තමිල් අයගේ ලග්නවලදී. ඒතර මේ සඳු මකරේ හිටියත් ඒ ගතිගුණ පිහිටනවා.
ටිකක් තද ගතිය ආත්මාර්ථකාමී ගතිය. ඒතර දැන් ඔයගොල්ලෝ බලන්න මෙතන ආපෝ කියන්නේ හතරවැන්න. මම කිව්වා හතරවැන්නේ කියන්නේ කටකයේ අපේ මේ කාලපුරුෂයාගේ පපුව. ලය ඒ සෙම දියර ගැන කතා කරන්නේ. සදු සෙම ග්‍රහයි. දියර ගැන කතා කරනවා. ආපෝ ගැන පැතිරීම. කටකය කියන්නේ කකුලුවා. අනන්ත සාගරයේ සැරිසරන කෙනෙක් ගැන කතා කරනවා. නැත්නම් ජලයේ සැරිසරන කෙනෙක් ගැන කතා කරනවා. එතකොට මේ රාශි හතරෙන් ඕගොල්ලන්ට තේරෙනවද ඇයි කටකය වැඩිපුරම චංචල කියන එක? පැහැදිලිද? එයාගේ තියෙන ගතිගුණ එක්ක එයා නේද වැඩිපුරම චංචල වෙන්න ඕනේ කියන එක ඕගොල්ලන්ට පැහැදිලිද? ඔව් මිස්. අපහැදිලිතාවක් තියනවාද? ඒ අනුව හිතලා බලන්න. ඇයි එතකොට මකරය චර වුණාට අඩුම චංචල ගතිය තියෙන හේතුව තමයි එයා පටවි රාශිය. ශරීරයේ අස්ථි සංදි දනහිස් වල පොල් කටුව මේ ඇට ගැන කතා කරන්නේ ශනිගෙන් 10 වෙනි ශරීරයේ. කයය තැන් ගැන කතා කරන්නේ මකරේ 10 වෙනි. ඒ වගේමයි මෙයාගේ කයය දේවල් නැත්තම් හය්‍ය ගති කියලා තද ගති ගුණක් තියෙනවා. ඒ හින්දා තමයි පටවි රාශියක් කියලා කියන්නේ. ඒ හින්දා මෙයාගේ අනිත් අයගේ තරම් පැතිරීම නැහැ. ඒ හින්දා මෙයා අඩුම චංචල රාශිය බවට පත් වෙනවා. හරි. ඊළඟට අපි යනවා. Miss Samari, කියන්නේ. එතකොට ආපෝ වායු වුණාම දෙකේ වැඩි සංචලභාවය වායු වෙන්න බැරිද? නෑ වායු වෙන්නේ නෑ. ආපෝ ගතිය තමයි චංචලභාවය වැඩිම තියෙන්නේ. සෙලවීම වැඩිම වායුව නෙමෙයි මෙතන කටකේ කියන්නේ පැතිරීම වැඩිම ජල රාශි වල කියන එක තමයි අපි හඳුන්වන්නේ. කියන්නේ සාමාන්‍ය විද්‍යාත්මක දේවල් එක්ක ගලපන්න යන්න එපා. කියන්නේ සාමාන්‍ය අපි භෞතික විද්‍යාත්මක දේවල් එක්ක ගලපන්න යන්න එපා. මෙතන අපි සලකන්නේ පැතිරීම වැඩිම කටකය සඳු ජල රාශිය කියන එක. හරි. අහපු ප්‍රශ්නේ වැරදි නැහැ. නමුත් වැඩිපුරම ඒ කියන්නේ මනස හා සම්බන්ධ ග්‍රහයක් නේ මෙතන සඳු කියලා කියන්නේ හතරවැන්න මනස හා සම්බන්ධ දෙයක් නේ. 4 8 12 කියලා කියන්නේ අපි මම කිව්වා මොක්ෂ ත්‍රිකෝණය කියලා. මේ මනස හා සම්බන්ධ හින්දා මනසේ පැතිරීම තමයි අනිත් හැම දෙයකටම වැඩිය ඉහළම බව කියන එක තමයි මෙතන එතකොට හඳුන්වන්නේ. මෙතන එතකොට අදහස ගන්නෙ. අනිත් ඔක්කොටම වැඩිය වේගෙන් යන්නේ අපේ හිත. අන්න ඒක ගැන තමයි මෙතන අදහස් කරන්නේ. ඊළඟට තිර රාශි ගැන කතා කරනවා. තිර චතුෂ්කය කියලා පොඩක් කියනවා. අපි නෝට් එකේ ලියා ගන්න තැනක් තියෙනවානේ. තිර තමස් කියන එක ලියා ගන්නකො. තිර තමස්. ක්‍රියාශීලී බවින් අඩුයි. තිරනේ එක තැන ඉන්නේ හෙල්ලෙන්න කැමති නෑ වැඩි. උදාසීනයි. මෙතන මේ පින්පව් නොසලකන බව කියන එක ලියා ගන්න නැතුව එතන ඕගොල්ලෝ ලියා ගන්න. ඒක දැඩි ස්ථිර ගතිය මානසික තත්ත්වයන් කියලා. දැඩි ස්ථිර ගතිය මානසික තත්ත්වයන් කියලා ලියා ගන්න. ඊළඟට ඔයගොල්ලෝ තිර චතුෂ්කය ඇඳ ගන්නකො. ඇඳගත්තට පස්සේ ඔයගොල්ලන්ට මම අර කියලා දෙන එක තේරෙයි වැඩිපුර.
මේ වෘෂභය කුරු කියලා තියෙන එතන සිකුරු කියලා ලියා ගන්න ළමයි. කුරු කියලා ලියවිලා තියෙනවා. සිකුරු කියලා දාගන්න. සිකුරු කොහෙද? කියන්නක් මට හොයාගන්න නැහැ. සිංහේ සියන්න තියෙනවා. ඒ බිංදුව එක එන්නේ. වෘෂභයේ සිකුරු තිර තමස් පඨවි සිංහය රවි තිර තමස් තේජෝ වෘශ්චිකය කුජ තිර තමස් ආපෝ කුම්භය ශනි තිර තමස් වායු ලියාගත්තද? Ya, beneran. ඒත් අය අනිත් අය තාම ලියනවද? හරි මිස් හරි. ඉවරයි. right. දැන් ඕගොල්ලෝ තනියෙන් කල්පනා කරලා මට කියන්න. දැන් ගතිගුණ ටික මම පෙන්නලා තියෙනවානේ. පොඩ්ඩක් බලන්නකෝ හැමතිස්සෙම කේන්ද්‍රස්ථාන හතරට පස්සේ දෙවෙනියට තියෙන ස්ථාන හතර තමයි තිර රාශි වෙලා තියෙන්නේ. පළවෙනි එක කේන්ද්‍රස්ථානේ නම් දෙවෙනි එක තිර රාශියක් වෙලා. හතරවෙනි කේන්ද්‍රස්ථානේ නම් පස්වැන්න තිර රාශිය වෙලා. නේ රටාවක් තියෙනවා. 2 5 8 11. તો 10 වෙනි කේන්ද්‍රස්ථානයේ වුණ හින්දා 11 ඒකෙන් දෙවෙන්න 11 වෙන්න. එතකොට මේකට අයිති වෙලා තියෙනවා. එතකොට බලන්න. එතකොට චර රාශිය වලට දෙවැන්නේ හැමතිස්සෙම පිටන්නේ තිර රාශිය. චර රාශියට අල්ලපුවට තිර රාශිය කියලා මතක තියාගන්නකො. එහෙම වුණාම හරියි. ඊළඟට දැන් ඔය තියෙන ගතිගුණ එක මට කියන්න ඕගොල්ලෝ තිර ගතිය වැඩිම කවුද? වෘශ්චික. තව උත්තර Wisi kan. වෘශ්චික. තව වෘෂභ. වෘෂභ. තව වෘෂභ තමයි. තව රවීනා සෙව්වන්දි කතා කරනවා මට පේන්නේ නැහැ. ඇහෙන්නේ නැහැ. කතා කරන්නෙම නෑ වගේ. දිනාංජලිගේ කටහඬ නම් මෙහෙම ටිකක් ඇහුණා. චාන්දනි වෘශ්චික. රවීනා මොකද කියන්නේ? අපේ හාමුදුරුවෝ මිස් වෘශ්චික මොකද පාඨවි වැඩිපුරම තියෙන්නේ යා නිසා. ඒ නිසා ක්‍රියාශීලී බව අඩුම වෙනවා ඇති පාඨවි ගතිය වැඩිපුරම තියෙන නිසා. පඨවි ගතිය කියන එක මෙහෙම. දැන් මේ තිර චතුෂ්කයනේ. මේ තිර චතුෂ්ක. තිර කියන එකේ අදහස මොකද්ද?
ස්ථිර. තද ගතිය ක්‍රියාශීලී බව. වැඩි. ස්ථිර ගතිය ඔව්. වැඩි. ජලයේද ස්ථිර ගතිය වැඩි, පොළොවේද ස්ථිර ගතිය වැඩි? පොළවේ නේද? පොළොවේ. පොළොව. එහෙනම් පඨවි රාශිය ස්ථිර ගතිය වැඩි වෙන්න ඕනේ. එහෙම නේද? වෘශ්චිකය කියන්නේ ආපෝ රාශිය. පැහැදිලිද අපේ හඳුරෝ? අනිත් අයටත් පැහැදිලි ඇති කියලා හිතනවා. වෘශ්චිකය කියලා උත්තර දුන්නු. තිර වෙලා පඨවි වුණොත් අන්න ඒකේ තිර ගතිය වැඩි. එතකොට වෘෂභය වැඩිම තිර රාශියයි. තිර ගතිය වැඩිම රාශියයි කියලා ලියන්න. වෘෂභය 1 2 3 4 දාලා ලිව්වත් කමන්නේ නැහැ. ඒගොල්ලෝ. දැන් තිර චතුෂ්කයේ 1 වෘෂභය තිර ගතිය වැඩිම රාශියයි. දැඩි ස්ථිර බවක් ඇත. තීරණ තදයි. පටවි. ඒ හින්දා තීරණ තදයි. ජනප්‍රිය තීරණ නොගනී. සමහරට අවාසි වුණත් සමහරලාට ජනප්‍රිය තීරණය ගන්නෙ නෑ. සමහරලාට සමුට හානියක් වෙන්න උනත් පුළුවන්. අපකීර්තියක් වෙන්න පුළුවන්. නමුත් ජනප්‍රිය වෙන්න තීරණ ගන්නෙ නෑ. ඒ වෘෂභයේ හැටිද සිකුරු කිව්වම අපිට එහෙම හිතෙන්නේ නෑ නේ. එතකොට ඕගොල්ලන් ඔළුවට ගන්න ඕනේ දැන් වෘෂභයේ උපන් කෙනෙක්ට ඕගොල්ලෝ හිතන තරම් සිකුරු විලඳ බොලනගම් කියෙයිද කියන එක. කියෙයිද? හිතනවද? නෑ. නෑ නේ. නෑ. සිකුරු කියන්නේ හොඳට gedara බරාදින ඔය කියන්නේ ලොකු අක්කා වගේ වෙන්න කියලා කියන්නේ දැන් පවුලක 5 දෙනෙක් විතර ඉන්නකොට gedara ලොකු අක්කා මොනවාද කරන්නේ? අම්මටත් තාත්තටත් හයියක් වෙලා පල්ලෙහා සහෝදර සහෝදරියෝ ටිකක් බලාගෙන රස්සාවකුත් කරගෙන උගන්වගෙන හැමදේම කරගෙන අන්න ඒ වගේ නිකන් බොහොම අදිෂ්ඨානයෙන් කැපවීමෙන් ඉදිරියට යන තිර චරිතයක් තමයි වෘෂභයේ තියෙන්නේ. ඊළඟට මොකක්ද ඕගොල්ලෝ හිතන්නේ? ඊළඟ එක. ඊළඟට තිර ගතිය අඩුම එක. දැන් වෘෂභයනේ වැඩිම. ඊළඟට තිර ගතිය තියෙන්නේ මොකක්ද? වෘෂභයට පස්සේ. සිංහ. ඉතාල යන හින්දා මම කියන්නම් ඔව් සිංහ. ඒක තේජෝ රාශියක් හින්දා. උෂ්ණ රාශියක් හින්දා. ටිකක් බල පරාක්‍රමයේ පතුරවන රාශියක් හින්දා සිංහය තමයි ඊළඟට තේජෝ ගතියෙන් වැඩි. ඒකට අංක 2 වැටෙන්න ඕනේ සිංහයට. මේකේ තියෙන්නේ තිර ගතියක්, තේජෝ ගතියක්. මං කිව්වා සිංහය ආඩම්බරයි කියලා. උඩඟුයි ටිකක් මේගොල්ලෝ. තත්ත්වය ආරක්ෂා කරගනි. නීති රීති ක්‍රියාත්මක කරයි. එයි පාලකයා. ගෙදරත් පාලකයා මෙයා, ග්‍රහ මණ්ඩලයේ පාලකයාත් මෙයා, රාජ්‍ය සභාවේ පාලකයාත් මෙයා. නීති රීති ක්‍රියාත්මක කරයි. වෘෂභය තරම් ස්ථිර නොවුණත් වෙනස් වීමට අකමැතියි. වෘෂභයේ තරම් තද තීරණ නැහැ. වෙනස් වීමට අකමැති තීරණ ගත්ත තීරණේ වෙනස් කරන ටිකක් අකමැති. එහෙම ගතියක් තියෙනවා. ඊළඟට කවුද තිර ගතිය තියෙන්නේ? chance දෙකයි කුම්භ. තියෙන්නේ. කුම්භ. දැන් තේරෙනවා නේ ඔයගලන්ට? ජලය පැතිරීම වැඩි, වායුවට වැඩි අපි මෙතන ජ්‍යොතිෂයේදී සලකනවා. ඒකට කුම්භය තමයි ඊළඟට තුන්වෙනියට තිර ගතිය තියෙන්නේ. එහෙනම් වායෝ ගුණය නිසා ස්ථිර ගතිය 3 කියලා දාලා කුම්භය කියලා ලියන්න. වායෝ ගුණය නිසා ස්ථිර ගතිය අඩුයි.
තිර ගතිය මෙයාගේ තියෙන්නේ අර තිර රාශියක්නේ. තිර ගතියක් තියෙනවා. මේ තිර ගතිය තියෙන්නේ මොනවද? ලෝකෝත්තර තත්වයන් වලදී. ලෞකික තත්වයන් වලදී නෙමෙයි. ඒ සෙනසුරුගේ තියෙන ගතිය හින්දා. සම්පත් වලට ගිජු නොවේ. මකරය තරම් සම්පත් වලට ගිජු නෑ මෙයා. ඊළඟට 4 වෘශ්චිකය. අඩුම තිර රාශියයි. අඩුම තිර රාශියයි. ආපෝ ස්වභාවය නිසා තිර ගතිය අඩුයි. ගුප්තමය ස්වභාවයක් දරයි. විශ්ව කේන්ද්‍රයේ 8 වැන්න. ගුප්ත ස්ථානය කියලාත් අපි මෙතනට කියනවා. රහස්‍ය ස්ථානය කියලාත් කියනවා. හැබැයි මෙතනින් තමයි අපේ ආයුෂය මරණය ගැන තීරණය වෙන ස්ථානයක්. වෘශ්චිකය විශ්ව කේන්ද්‍රයේ 8 වැන්න. වෘශ්චිකය අපේ කේන්ද්‍රයේ 8 වැන්න. විශ්ව කේන්ද්‍රයේ 8 වැන්න වෘශ්චිකය. අපේ කේන්ද්‍රයේ 8 වැන්න ආයුෂ් ස්ථානය කියලා අපි හඳුන්වනවා. මරණ ස්ථාන, මරණය ගැන, ආයුෂය ගැන මෙතනින් කතා කරනවා. ගුප්ත බව ගැන මෙතනින් කතා කරනවා. ඒත් මේගොල්ලන්ගේ තියෙනවා අනිත් අයට වැඩිය නිකන් මේ ඒක අර මං කිව්වේ දැන් වෘශ්චිකයේ ස්වභාවය කොයි වගේද? ඇතුලේ එකක් එළියේ එකක් වගේ ස්වභාවයක්. අර ගුප්ත ස්වභාවයක්. ඇතුලෙන් තියෙන දේ එළියට පෙන්වන්නේ නැති ස්වභාවයක්. අන්න එකක් තමයි මේගොල්ලන්ගේ තියෙන්නේ. තිර ගතියක් අර තරම් අනිත් රාශීන් තරම් බලාපොරොත්තු වෙන්න බෑ. ඒ මෙයාගේ තියෙන ස්වභාවයෙන් හින්දා. සැඟවුණු ගතියෙන් හින්දා. අපි ලබන සතියේ උභය චතුෂ්කය ගැන කතා කරමු. මේ ටිකෙන් ඔයගලන්ට මොන හරි ගැටලු තියෙනවා නම්, නොතේරුණු තැන් තියෙනවා නම් මට දැන් කියන්න. පොත වහලා තියලා ලබන සතිය ආවට නම් තේරෙන්නේ නැහැ. ඒක හොඳින් මතක තියාගන්න. මේවා නැවත නැවත කියවලා මම කියන කරුණු ධාරණය කරගන්න. නැත්නම් ඔයගලන්ට ඉස්සරහදී මේවා මං නැවත නැවත විස්තර කර කර ඉන්නේ නැහැ. පලාපල කතනිය තව ටික දවසකින් එකපාරට පටන් ගන්න නැහැ. නමුත් ස්වාමීන් වහන්සේ තව කාලයක් මාසයක් විතර ගියාට පස්සේ ඔයගලන්ට කේන්දරයක් සරලව මේ කරුණු ටික එක්කව කළ ගොනු කරන ආකාරය කියලා දෙනවා. අන්න එතෙන්දී මේ ටික ඔයගලන්ගේ ඔළුවේ තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට මේෂ ලග්න කෙනෙක්ගේ ගතිගුණ කොහොමද කියලා උදාහරණ මේෂ ලග්න උදාහරණයක් දාලා ඔයගලන්ට කියලා දෙනවා හාමුදුරුවෝ. අන්න එතකොට මේෂයේ මොකක්ද ඒක චරද තිරද උබේද මෙන්න මේ ටික ඔක්කොම එක සැරේ ඔළුවට එන්න ඕනේ. ඒ හින්දා නැවත නැවත දෙතුන් පාරක් මේක කියවන්න ඊළඟ සතියේ නිස්සර වෙලා. ගැටලු මොනවා හරි තියෙනවද? පාඩම පැහැදිලිද? පැහැදිලි වුණා මිස්. පාඩම පැහැදිලි. ගැටලු තියෙනවා නම් කියන්න. හොඳයි අපි එහෙමනම් ලබන සතියේ හම්බ වෙන්න බෑ මට පේන විදිහට. මේ ලබන සතියේ ඇවිල්ලා 13 නේද? ඔව්. අපි හිමුණොත් 13 නෙවෙයි 20 වෙනිදා. බොහෝ විට අපිට කරන්න පුළුවන් මේ පන්තිය. මම තිය නැත්තම් මම මෙසේජ් එකක් දාන්නම්. 20 වෙනිදා ආයි හම්බ වෙමු. අවුරුද්දට කලින් උනත් කමන්නේ සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා හැමෝටම කියනවා. ආයි හම්බ වෙමු. සුබ අලුත් අවුරුද්දක්. තෙරුවන් සරණයි දීර්ඝායු වේවා. හරි දීර්ඝායු. තෙරුවන් සරණයි. හරි. මං හිනා තියන්නම් පාඩම් ටික බලන්න. හරි. අර අලුතින් ආපු අය ස්වාමීන් වහන්සේගෙන් මේ නිවාඩු දවස් ටිකේ ওই පාඩම් ටික ටට්ටක් ගාලා බලා ගන්න නැත්නම් ඉදිරියේ තේරෙන්නේ නැතිද. හරි එහෙනම් මම කියන්නම්.